අයිබෝවන් මෙවර සාමාන්‍ය පෙළ ලියූ දරුවන්ට සහ ඔවුන්ගේ දෙමව්පියන්ට ඉතාමත් වැදගත් වන පිළිසඳරක යෙදෙන්නයි අද අපි සූදානම් වෙන්නේ. අපි දන්නවා අධ්‍යාපන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයෙන් පස්සේ අපි අධ්‍යාපන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය සඳහා වසර 2.5 පමණ ගත කරනවා. ඉතින් මේ වසර 2.5 මාස 6ක් මාස 8ක් වැනි කාලයකට කෙටි කර ගන්නට පුළුවන් නම් එහෙම කෙටි කරගෙන අපිට අධ්‍යාපන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයට මුහුණ දීමේ හැකියාව තියෙනවා නම් මම හිතනවා ඒක ඉතාමත් වැදගත් කාරණාවක් කියලා. ඉතින් උසස් පෙළ විභාගය මාස 6න් මාස 8න් කරන්න පුළුවන් විදිහට ලංකාව ඇතුලේ විශේෂ වැඩසටහනක් විශේෂ ව්‍යාපෘතියක් අධ්‍යාපනික ව්‍යාපෘතියක් හඳුන්වා දුන්න විශේෂිත පුද්ගලයන් දෙදෙනෙක් සමග තමයි අද දවසේ අපි පිළිසඳරේ යෙදෙන්න සූදානම් වෙන්නේ. ඒ තමයි College of Fast Track Learning අධ්‍යාපන ආයතනයේහි නිර්මාතෘ සභාපතිතුමන් දේශමාන්‍ය ආචාර්ය ප්‍රභාත් සුසන්ත කොඩිතුවක්කු මැතිතුමන්. ඒ වගේම එම ආයතනයේහි අධ්‍යක්ෂිකා විදුහල්පතිනිය ලෙස කටයුතු කරන ආචාර්ය දර්ශනී හෙට්ටිආරච්චි මැතිණිය. මම ප්‍රථමයෙන්ම කැමතියි ඔබ දෙපළ ආයිබෝවන් කියලා පිළිගන්නට. ආයිබෝවන් සර්. ආයිබෝවන් මැඩම්. මම කැමතියි ප්‍රථමයෙන්ම සුසන්ත කොඩිතුවක්කු මැතිතුමාගෙන් අහන්න මොකක්ද මේ ෆාස්ට් ට්‍රැක් ලර්නින් කියලා කියන්නේ? ඔය ඇත්තටම අපේ රටට අලුත් සංකල්පයක් වුණාට ලෝකයේ දියුණු රටවල් වල භාවිතා වෙන නූතන අධ්‍යාපන ක්‍රමවේදයක් තමයි මේ ෆාස්ට් ට්‍රැක් এডুকেෂන් එක කියලා කියන්නේ. අපි දන්නවා ලෝකය වේගයෙන් දියුණු වෙනවා. ඒ දියුණු වෙනවත් එක්කම සෑම ශාස්ත්‍රයකම මේ වෙනස්කම් අපිට නිරූපණය වෙනවා දකින්න ලැබෙනවා. හැබැයි ලෝකයේ අධ්‍යාපනයත් ඒ වේගයෙන් වෙනස් වෙනකොට අපේ රටේ අධ්‍යාපනය එහෙම වෙනස් වුන් නැති සාම්ප්‍රදායික ගතානුගතික දැනක තමයි තියෙන්නේ. මේ ෆාස්ට් ට්‍රැක් এডুকেෂන් එකේදී කරන්නේ ඇත්තටම දරුවන්ගේ කාලය හරියට කළමනාකරණය කර ගැනීම තුළින් ඵලදායී ලෙස කාලය භාවිතා කිරීම තුළින් දරුවන්ගේ අධ්‍යාපන කඩයින් අඩු වයසකින් සම්පූර්ණ කරගන්න අවශ්‍ය වටපිටාව හදලා දෙන එක. දැන් උදාහරණයකට කිව්වොත් අපි දියුණු රටවල් වලට සාපේක්ෂව නෙමෙයි ආසියාතික රටවලට සාපේක්ෂව ගත්තත් අපේ රටේ උපාධිධාරියෙක් බිහි වෙනකොට විශාල කාලපමාවක් තියෙනවා. අවුරුදු 23ක් 24ක් 25ක් වෙනවා සමහර ලාට. හැබැයි අපිට පුළුවන් නම් අවුරුදු 18ක් 19ක් වෙනකොටවත් ළමෙක් උපාධිය දක්වා ගිහිල්ලා එයාගේ රැකියාව වෙළඳ පොළට එහෙම නැත්නම් එයාගේ ව්‍යාපාරයකට මොන හරි දෙයකට යොමු වෙන්න අවස්ථාව හදලා දෙන්න. අන්න ඒ සඳහා අධ්‍යාපනය තුල අනුගමනය කරන වැඩපිළිවෙල තමයි අපි මේ ෆාස්ට් ට්‍රැක් এডুকেෂන් එකක් කියලා කියන්නේ. හොඳයි සර්. මෙම ක්‍රියාවලිය තුළ සුසන්ත සර්ත් එක්ක මුල ඉඳලම හිටපු දර්ශනී හෙට්ටිආරච්චි මැතිණිය. මම කැමතියි ඔබතුමියකින් අහන්න මේ අධිවේගී ඉගෙනුම් ක්‍රියාවලියක තියෙන වැදගත්කම මොකක්ද? අධිවේගී අධ්‍යාපන ක්‍රමයේ වැදගත්කම ගැන කතා කරනකොට අපිට කියන්න තියෙන්නේ මුලින්ම දරුවන්ගේ කාලය ඉතුරු කරගන්න පුළුවන් වෙනවා අපිට. සහ අධ්‍යාපනය වෙනුවෙන් දෙමව්පියෝ වැය කරන මුදල් සාමාන්‍ය ක්‍රමයට ගත්තාම අවුරුදු 23ක් 24ක් 25ක් වෙනකොට සම්පූර්ණ කරන උපාධිය අවුරුදු 14ක් වෙද්දි සාමාන්‍ය පෙළ නිම කරගෙන අවුරුදු 16ක් වෙද්දි උසස් පෙළ නිම කරලා අවුරුදු 18ක් 19ක් වෙනකොට උපාධිය දක්වා තමන්ගේ අධ්‍යාපනය නිම කරගන්න පුළුවන්කම තියෙනවා. එතනින් එහාට දරුවන්ගේ ජීවිතේ උපයන කාලය සහ ඒගොල්ලන්ගේ ඉදිරි අරමුණු වෙනුවෙන් වැය කරන්න තියෙන කාලය අපිට ඉතුරු කරගන්න පුළුවන්. මොකද අපිට ජීවිතේ කාලය වැඩි කරගන්න බෑ. හැබැයි අපි අඩු කාලෙකින් මේ දේවල් ඉවර කරගත්තට පස්සේ අපිට පුළුවන් ජීවිතේ විඳින්න දරුවන්ට ජීවිතේ විඳින්න තියෙන කාලය වැඩි කරගන්න. ඉක්මනින් රැකියාවක් ලබා ගන්න, ඉක්මනින් විවාහ වෙන්න, නේ තමන්ගේ ඉදිරි අරමුණු ගයක් හදන්න, වාහනයක් ගන්න, පිටරට යන්න, ඒ ලොකු අරමුණුත් එක්කනේ අපි තමයි අධ්‍යාපනයට යොමු කරවන්නේ. එතකොට ඒ ගොඩක් අරමුණු වලට යන්න පුළුවන්කම තියෙනවා කෙටි කාලයක් ඇතුළත මේ දේවල් සම්පූර්ණ කරගත්තට පස්සේ. දැන් සාමාන්‍ය පෙළ නිම කරපු ගමන් ළමයි අපි මාස 6කින් මේ පාඨමාලාවට අරගෙන උසස් පෙළ සම්පූර්ණ කරනවා කියන්නේ ඒ ළමයිගේ කාලෙන් අවුරුදු 3ක් අපි ඉතුරු කරනවා. එතකොට ඒ කාලය ඇතුළත සාමාන්‍ය ළමයේ උසස් පෙළ ඉවර කරන කාලය ඇතුළත වෙනකොට උපාධියත් ඉවර කරගන්න පුළුවන් වෙනවා මේ ක්‍රමයේ යටතේ අධ්‍යාපන ලබන දරුවන්ට. හොඳයි. දැන් දර්ශනී මැඩම් ඔබ කිව්ව විදිහට අවුරුදු 13ක් වෙනකොට දරුවෙක් අධ්‍යාපන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙනවා. එතනින්
වසරක් ගත වෙනකොට උසස් පෙළ විභාගයට මුහුණ දෙනවා. එතකොට අවුරුදු 18 වෙනකොට උපාධියක් දක්වා දරුවෙකුට ගමන් කරන්නට පුළුවන්කමක් ලැබෙනවා. නමුත් සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාව තුළ අපි ලබන අධ්‍යාපනයේ අපි දකින අහන අධ්‍යාපනය තුළ උපාධියක් අරගෙන එළියට එන්න අවුරුදු 27ක් වෙනවා. එතකොට ඔබ කොහොමද සුසන්ත සර් මෙවැනි process එකක් මේ විදිහට සැලසුම් කරලා ඉදිරියට අරගෙන යන්නේ? ඇත්තටම අර ඕනම ලෝකේ වෙනස් කරපු ඕනම සංකල්පයක් ඉස්සෙල්ලම බිහි වෙන්නේ කාගේ හරි හිතේ නැත්නම් කීප දෙනෙක්ගේ වැඩපිළිවෙලක් ඇතුළේනේ. ඉතින් ඇත්තට මේකත් මගේ පෞද්ගලික ජීවිතයේ අත්දැකීම් එක්ක ගොඩනැගුණු වැඩපිළිවෙලක්. ඒක මෙහෙම ගත්තොත් මම උසස් පෙළ විභාගයට සූදානම් වෙන්න මට සිද්ධ වුණේ මම ඉඳපු පාසලේ හොඳම ප්‍රතිඵල ගත්ත ළමෙක් විදියට මාව ඇතුළත් වෙනවා ගණිතාංශයට. හැබැයි මම මේක ආසාවකින් මගේ කැමැත්තකින් තෝරගත්ත එකක් නෙමෙයි. මට ඒ වෙලාවේ එහෙම අරමුණක් තිබුණේ නැහැ. අවුරුදු එකහමාරක් විතර මම වෙන වෙන දේවල් කර කර ඉන්නකොට මට හිතුණා මෙහෙම ගියොත් මට විභාගය ගොඩ දාගන්නවත් කැම්පස් යන්නවත් මුකුත් කරන්න වෙන්නේ නැහැ කියලා. එතෙන්දි මම තීරණය කරා විෂය ධාරාව වෙනස් කරලා උසස් පෙළ කරන්න. හැබැයි එතකොට මට තිබුණේ විභාගෙට මාස 8යි. වාසනාවකට මම මේ මාස 8ක් තියලා තීරණය ගනිද්දි මට හම්බෙච්ච ගුරුවරු දීපු උපදේශ අවවාදත් එක්ක මට ඔළුවට ටාගට් එකක් ආව නෑ මේ මාස 8ත් ඇති මට A level කරගන්න කියලා. එතකොට මේ වගේ සමාජය තුල ගොඩනැගුණු විධිමත් වැඩපිළිවෙලක් තිබුණෙත් නැහැ. එහෙම තිබුණත් වියදම් කරන්න අපේ අම්මලා තාත්තලාට සල්ලි තිබුණෙත් නැහැ. තාම අමාරුවෙන් අපි ඉගෙන ගත්ත අය. එතකොට එතෙන්දි මම මටම ආවේනික වැඩපිළිවෙලක් හදාගත්තා මාස 8 ඇතුළත විෂය නිර්දේශය ආවරණය කරගන්න සහ විභාගයට අවශ්‍ය සූදානම ඇති කරගන්න. එතෙන්දි මම හදාගත්ත දේවල් ටිකක් තිබ්බනේ. මම යාළුවෝ කීප දෙනෙක් එක්ක එකතුලා වැඩ කරා. ඒගොල්ලෝ අපේ ගෙදර ඇවිල්ලා හිටියා. එහෙම වැඩපිළිවෙලක් තිබ්බා. මෙතනින් මම විශ්වවිද්‍යාලේ එනකොට මට තිබුණු ආර්ථික අමාරුකම් නිසාම මම තෝරගත්ත විශ්වවිද්‍යාලේ ඉන්න ගමන් උගන්නන්න. විශ්වවිද්‍යාලේ යන්න කලින් ඉඳලම මම ගමෙත් ওই අඳුරන කීප දෙනෙකුට පොඩ්ඩක් ආර්ථික විද්‍යාව කියලා දුන්නා. ඊට පස්සේ මම පොඩියට ටියුෂන් පටන් ගන්නකොට අපිට ආවේ මුලින්ම ඉන්ඩිවිජුවල් ටියුෂන් නේ. කවුරු හරි කතා කරනවා අස ගෙදරට ඇවිල්ලා මේ කරලා දෙන්න පුළුවන්ද අපේ දරුවට පොඩ්ඩක් උගන්න ගන්න මෙයා. එතකොට ගොඩක් වෙලාවට අපිට එන කේස් තමයි එක්ක ළමයි වැඩ කරන්නේ. එක්ක විභාගෙට පොඩි කාලේ තියෙන ළමයා දුර්වලයි. දැන් මේ වගේ තත්වයකදී ගිහිල්ලා වැඩ කරලා මාස 6න් 7න් ළමයින්ට ඒකක් කරන් දෙනකොට මම කල්පනා කරා මොකටද මේ අවුරුදු දෙකමාරක් ළමයි වද විඳින්නේ මේක හරියට කරොත් මාස 6න් 7නුත් කරන්න පුළුවන් නේද කියන එක. මගේ අත්දැකීමක් තිබ්බා. ඒත් එක්ක මම ආර්ථික විද්‍යාව ගුරුවරයෙක් විදිහට ලංකාවේ ප්‍රධාන නගර කීපයක ටියුෂන් පටන් අරගෙන ඒකේ යන්න තියෙන හිණිපෙත්තරම ගියානේ. මම ළමයි 2000 ඉන්න ක්ලාසස් වලත් ඉගෙනුවා. එතෙන්දි මම දැකපු දෙයක් තමයි එකම පන්ති කාමරයේ ඇතුලේ මගෙන් ඉගෙනගෙන ඉකෝන් වලට එකක් අරගෙන අයිලන්ඩ් රෑන්ක් දාලා කැම්පස් යන ළමයි ඉන්න අතරේ අපිට පාලනය කරගන්න බැරි අසමත් වෙන දරුවනුත් විශාල පිරිසක් ඉන්නවා. එකම ගුරුවරයාගෙන් ඉගෙනගෙන ඒ විෂය අසමත් වෙනවා. ඒතකොට මම මේක අධ්‍යයනය කරනකොට මට තේරුණා මේ උගන්න ගුරුවරුන්ගේ වත් ළමයින්ගේ බුද්ධි මට්ටමේවත් ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ දරුවන්ට තියෙන අධ්‍යාපනික පරිසරයේ තියෙන අවුල කියලා. ගෙදර පරිසරය අවුල්, පාසලේ පරිසරය අවුල්, ඒගොල්ලෝ යන පන්තිවල පරිසරය අවුල්. මේකත් එක්ක ළමයින්ගේ අර O level වලින් පස්සේ A level වලට එන ළමයාගේ ફોකස් එක නැතුව යනවා. ළමයි වෙන වෙන දේවල් කරන්න පටන් ගන්නවා. බොහොම අඩු කාලයක් ඉගෙනීමට යොදවලා වැඩි කාලයක් ළමයි කාලය නාස්ති කරනවා. මට මතකයි මම ගුරුවරයෙක් වශයෙන් ඉඳදී ළමයි ගොඩාක් පන්තියේ හිටියත් ෆෝන් එකක් රින් වුණොත් හොයාගෙන ගිහිල්ලා ඒක නතර කරනවා. ළමෙක් පන්ති එනවා කියලා කට් කරලා බස් ස්ටෑන්ඩ් එකේ හිටියත් ගිහිල්ලා අල්ලගෙන. එහෙම කරන්න බෑ උපකාරක පන්ති ගුරුවරයෙකුට. මොකද ඒවා මුදල් මත දුවනේවනේ. හැබැයි අපේ ඇඟේ තිබුණා දරුවෙක්ගෙන් සල්ලි ගත්තොත් ඒ දරුවට සාධාරණ ප්‍රතිඵලයක් ගන්න මඟ පෙන්වන්න ඕනේ කියන එක. ඉතින් මේ தত্ত্বය පාසල් ගිහිල්ලා පන්තිත් ඇවිල්ලා දරුවෝ අසමත් වෙන එක වළක්ව ගන්නේ කොහොමද කියන එක ගැන මම ඇත්තටම පරීක්ෂණ කළා. ඇයි මෙහෙම වෙන්නේ කොහොමද මේක වළක්ව ගන්න කියලා. ඒකෙදි ජාත්‍යන්තර වශයෙන් උත් තියෙන දේවල් අධ්‍යයනය කරාම මම දැක්කා කාලයක් තිස්සේ මේ අදීය නෙමෙයි. ලෝකේ තියෙනවා නේවාසික පාසල්. බෝඩින් ස්කූල්ස් කියන ඒවා. ඒවා මේ අපේ මට්ටමටත් වඩා ඉතා විශාල සමහර කැම්පස් වගේ ඒවා. ඒතකොට මේ කන්සෙප්ට් එක ඇතුලේ තිබුණා ළමෙක් අර අධ්‍යාපන ලැබෙන කාලය තුල අධ්‍යාපනික අරමුණු වලින් බැහැර යන එක වළක්වා ගැනීමේ ඉතාම හොඳ වැඩපිළිවෙලක්. ඒතර මම දැක්ක විශේෂයෙන් අපේ සමාජය තුල ගත්තාම අපි දියුණු සමාජයක් නෙමෙයි. අපි කොච්චර කිව්වත් අපේ පන්තියට එන්නේ මේ සමාජයේ ඉන්න ළමයිනේ. ඒකේ හරස් කඩක් අපේ පන්තිය කියන්නේ. එතකොට මේක ඇතුලේ තියෙන දේවල් වල දරුවෝ අහුවෙන එක වළක්ව ගන්න පන්තික ගුරුවරයෙකුට අමාරුයි. ඒ කියන්නේ ළමයා O level දක්වාම එන්නේ අම්මලා තාත්තලා එක්ක.
O level වලින් තමයි ළමයා නිදහස් වෙන්නේ. ඒ කියන්නේ O level කරලා ළමයි A level වලට ක්ලාස් යනකොට උනත් අම්මලා එනවට කැමති නැහැ. සමහරට අම්මලා ගිහිල්ලා පන්තියකට බාර දුන්නත් ටික දවසකින් පන්තිය මාරු කරලා යාළුවෝ යන පන්තියට යනවා. එහෙනම් අනවශ්‍ය ලෙස යාළුවන් ඇසුරු කරන්න පටන් ගන්න එක. ඊළඟට ආරක්ෂාවට කියලා අපි ඉස්කෝලේ යන කාලේ අපිට ෆෝන් දුන්නේ නැහැනේ, ෆෝන් තිබුණේ නැහැනේ. හැබැයි අම්මලා තාත්තලා කරන්නේ O level ඉවරෙච්ච ගමන් ෆෝන් එකක් අරන් දෙනවා. ෆෝන් එකත් අරගෙන යාළුවොත් හම්බෙලා මේ බාහිර සමාජෙට ගියාම අපි දකිනවා මාධ්‍යවල අද කොච්චර විනාශයක් දරුවන්ට වෙනවද කියලා නේද? ඉතින් මේ තත්ත්වයට එක මම හිතුවා මේ අධ්‍යාපනයේ තියෙන මේ ගැටලු වලට අපි උත්තරයක් හොයන්න ඕනේ කියලා. එතන ප්‍රධාන ගැටලු දෙකක් මම හඳුනාගත්තා. එකක් තමයි දරුවන්ගේ කාලය නාස්ති වීම. ඒ කියන්නේ අවුරුදු 22ක් 23ක් වෙනකම්ම මේ ළමයි ඉගෙන ගන්න එක තුල ඇතිවන හානිය. දෙවෙනි එක තමයි රජය අධ්‍යාපනයට මුදලක් වියදම් කරලා ඊට වඩා මුදලක් දෙමාපියොත් වියදම් කරලා අවසානයේ ගත්තාම ප්‍රතිඵලයක් නැති දරුවෝ පිරිසක් ඉන්නේ. දශක ගණනාවක් ගත වෙලත් O level අසමත් වෙන සංඛ්‍යාව A level අසමත් වෙන සංඛ්‍යාව අඩු කරගන්න බැරි වුණා. සමහර අවුරුදු වල S එක O level ගණන් වලට S එක දෙන ලකුණු සංඛ්‍යාව ලකුණු 20ට අතර අඩු කරලා තියෙනවා. ඒ කියන්නේ මේ ප්‍රතිඵල පෙන්වලා තියෙන්නේ ළමයිගේ ලකුණු වැඩි කරලා නෙමෙයි. ළමයි පාස් කරන ලකුණු අඩු කරලා. එතකොට මේ අරුබුද ඇතුලේ අපිට ගුණාත්මක අධ්‍යාපනයක් දරුවට දෙන එක. අඩු කාලයකින් දරුවට අධ්‍යාපන සුසුකම් හදාගන්න අවස්ථාව දෙන එකේ අවශ්‍යතාවය ඒක ජාතික අවශ්‍යතාවය. මේක රජයක් විසින් කළ යුත්තක්. හැබැයි වෙන්නේ නැහනේ. එතකොට අඳුරට සාප නොකරන්න එක පහනක් හොදල්ලන්න කියලා අපි මේක පටන් ගන්න ඕනේ කියලා මම හිතුවා. ඒක එක්ස්පෙරිමන්ට් එක මම ඉස්සෙල්ලාම කරේ O level fail වෙන ළමයි අරගෙන මාස 6න් O level වලට නැවත සූදානම් කළා. A level fail වෙන ළමයි අරගෙන රිවිෂන් කැම්ප් කියන එක. ලංකාවේ පළවෙනියෙන්ම නේවාසික රිවිෂන් කැම්ප් එක පටන් ගත්තේ අපි. එතකොට A level fail වෙන ළමයි අරගෙන මාස 6න් A level වලට සූදානම් කරා. ඒ දෙකේදීම අපි ඔප්පු කරලා පෙන්නවා අසමත් වෙච්ච හැම ළමයෙකුටම සමත් වීමේ කුසලතා තිබිච්ච ළමයි තමයි මේ අපරාධය අසමත් වෙලා තියෙන්නේ. ඉතින් වරක් දෙවරක් අසමත් වෙනකොට ළමයිගේ ජීවිතේ අවුරුදු කීයක් නාස්ති වෙලාද? ඉතින් අර අසමත් වෙන දරුවන්ට අධ්‍යාපනය ලබා දීමෙන් ආරම්භ කරපු වැඩ පිළිවෙල මම හිතුවා ෆේල් වෙනකන් ඉඳලා ළමයෙක් ගන්න ඇයි? ළමයා කලින් අරගෙන ළමයාට ඒ අවස්ථාව හදලා දුන්නොත් ළමයා ෆේල් වෙන්නෙත් නැහැ, දෙමාපියන්ගේ සල්ලි නාස්ති වෙන්නෙත් නැහැ, දරුවගේ මානසිකත්වයේ බිඳ වැටෙන්නෙත් නැහැ. මොකද අසමත් කියන මානසිකත්වය හරි බරපතලයි. මොකද මේ අසමත් වෙන සියලුම දරුවන් යොමු වෙන්නේ සමාජයේ නරක පැත්තට. ඒගොල්ලෝ තමයි සමාජයට බරක් වෙන්නේ. සමාජයට පිළිලයක් වෙන්නේ. ඒක නවත්ත ගන්න නම් ඒ අසමත් මානසිකත්වයෙන් අපි දරුවන් මුදව ගන්න ඕනේ කියන එක මම තීරණය කළා. ඉතින් එතෙන්දී මේ ෆාස්ට් ට්‍රැක් ප්‍රෝග්‍රෑම් එක O level A level වලට පටන් ගන්න ඉතාම වැදගත් සාධකයක් වුණේ අපේ පුතාලා දෙන්න. පුතාලත් ඒ වයසේදී O level වලින් පල්ලෙහා පන්ති වල හිටියේ. ඉතින් මම ලොකු පුතාට යෝජනා කරා පුතේ 10න් O level කරමු කියලා. එයා හරි කැමැත්තෙන් කරා මාස 6න් O level කළා. කළා හොඳම රිසල්ට් එකක් අරගෙන එයා මාස 8කින් එතකොට දෙසැම්බර් O level තියෙන්නේ අගෝස්තු A level තියෙනවා. එතකොට මාස 7ක් තියෙනවා. මාස 7න් A level කළා කොමර්ස් ස්ට්‍රීම් එකෙන් කැම්පස් යන රිසල්ට් එකක් ගත්තා. එතකොට ඊළඟට දැන් ලොකු පුතා, ඒ කියන්නේ අයියාගේ අත්දැකීම් බලන් ඉඳලා මල්ලි එතකොට 8 හිටියේ. එයා කිව්වා 8න් O level කරන්න කියලා. අවුරුදු 13යි. අවුරුදු 13න් O level කරා. එයාත් O level හොඳ රිසල්ට් එකක් අරගෙන A level කළා. A level වලින් කැම්පස් යන රිසල්ට් එකක් ගත්තා අවුරුදු 14 වෙනකොට. එතකොට අවුරුදු 18ට කලින් එයාට උපාධියකට යන්න පුළුවන් තත්ත්වයට අපි ඔප්පු කරලා පෙන්නුවා. ඒ අපේ පුතාලත් එක්කම පටන් ගත්ත පුංචි කණ්ඩායමක් තමයි ඇත්තටම මේ CFTL නේවාසික පාසලේ සාමාන්‍ය පෙළ උසස් පෙළ අධිවේගී පාඨමාලාවල ආරම්භය වුණේ. එතන ඉඳලා අපි ඒ පුංචි ළමයි සංඛ්‍යාවකින් පටන් ගත්ත concept එක ඊටාම සාර්ථක ප්‍රතිඵලත් එක්ක අපි ඉදිරියට යනකොට මේක වටා දරුවන් විශාල ප්‍රමාණයක් එකතු වෙන්න පටන් ගත්තා. ඒකේ ප්‍රතිඵලයක් වශයෙන් තමයි එක තැනක පොඩියට පටන් ගත්ත පාසල අද පාසල් ජාලයක් බවට පත් කරන්න හැකි වුණේ. ඉතින් මේක ප්‍රායෝගිකවම ජීවිතයේ අත්විඳපු දේවල් සහ කරපු පරිශ්‍රණය එක්ක ගොඩ නැගිච්ච ජාත්‍යන්තරයේ තියෙන අත්දැකීමුත් මුසු කරගෙන හදපු අපේ රටටම ගැලපෙන වැඩපිළිවෙලක් හැටියට තමයි මේක ඉස්සරහට ආවේ. හොඳයි. මං හිතන්නේ තමන්ගේ ජීවිතේ තමන් උසස් පෙළ කරනකොට තමන් මුහුණ දුන්නු අත්දැකීම මූලික කරගනිමින් ඒ අත්දැකීම සහ ඊට පස්සේ විශ්වවිද්‍යාලයට ගිහිල්ලා උපාධියක් අරගෙන ඇවිල්ලා තමන්ගේ උපකාරක පන්ති ජීවිතය තුළ ෆේල් වෙන විභාගයේ අසමත් වෙන දරුවන්ගේ ජීවිත කතාව දිහා බලලා මේ හැම එකක්ම එකිනෙකට සංසන්දනය කරමින් මේකට පිළියමක් හිවීමේ වැඩපිළිවෙලක් විදිහට තමයි කෙටියෙන් කිව්වොත් මේ ෆාස්ට් ට්‍රැක් ලර්නින් කියන ක්‍රමවේදය තුළ මම හිතන්නේ සුසන්ත සර් විශාල පිම්මක් අද වෙනකොට ඉදිරියට පැමිණ තිබෙනවා. මම කැමති දර්ශනී මැඩම්ගෙන් අහන්න ඔබ දකින සුසන්ත සර්ගේ විශේෂතාවයන් මොනවද? මේ විදිහේ වැඩසටහනක් සුසන්ත සර් ආරම්භ කරලා කරගෙන යනකොට ඔහු කෙරේ විශ්වාස
ඔහු කෙරෙහි ඔහුව විශ්වාස කරලා මේ වැඩපිළිවෙලට උපකාර කිරීම සඳහා ඔබ ඔහු කෙරෙන් දකින විශේෂතාවයන් මොනවද? මෙහෙමයි. ආචාර්ය සුසන්ත කොඩිතුවක්කු කියන්නේ අද්විතීය පුද්ගලෙක්. යුනික්. එයාට හිතෙන දේවල් වෙන කාටවත් හිතෙන්නේ නැහැ. අපි කාටවත් නොහිතෙන දේවල් එයාට හිතෙන්නේ. අපි කවුරුත් නොහිතපු වෙලාවක මේ පුතාලා දෙන්නගෙන් පටන් ගත්ත මේ ෆාස්ට් ට්‍රැක් එක මේ දැන් ලංකාව පුරාම වීදිලා පැතිරලා තියෙන්නේ එයාගේ හිතේ පැලවෙච්ච අදහසක් නේ. ඉතින් හැම වෙලේම වෙනස් දෙයක් කරපු කෙනෙක්. හැම වෙලේම කවුරුත් නොකරන දෙයක් කරපු කෙනෙක්. මම හැම වෙලාවෙම පිටිපස්සෙන් ඉඳගෙන ඒකට සහයෝගය දුන්නා. ඒ හැම වෙලාවකදීම කරන වැඩේට අපි දෙන්න එකතු වෙලා තමයි මේ වැඩ පිළිවෙල දිගටම කරගෙන ගියේ. ගොඩක් වෙලාවට දැන් අපේ පුතාලා දෙන්නට කලින් විභාගය කරවද්දි පවුලේ අය අධ්‍යාපන ශාස්ත්‍රයට සම්බන්ධයි අපේ පවුලේ ගොඩක් අය ඒගොල්ලෝ ගොඩක් අපිට දොස් කිව්වා. මේ පුංචි දරුවෝ මේගොල්ලන්ට මේක දරා ගන්න බෑ. ළමයාට ළමා කාලයක් නැති වෙනවා, පාසලක් නැති වෙනවා. මෙහෙම කරන්න එපා කියන එක. හැබැයි අපි ඒ අභියෝගේ බාරගත්තා. ඒ අභියෝගේ බාරගත්තා සහ අපි ඒ අභියෝගේ ජයගත්තා. ඒක අපේ දරුවෝ ඒක ජයගත්තා වගේම මේක අපි රටටත් දෙන්න අපේ පුළුවන් උපරිම උත්සාහය දරුවා. මම ඒකයි කියන්නේ අර අපිට නොහිතෙන දේවල් හිතෙන කෙනෙක්. දැන් අද ගොඩක් වෙලාවට දැන් මේකට දැන් අපේ පාසලට සමාන්තරව මේක කොපි කරන සහ අපි වගේම මොනවා හරි අලුතෙන් දෙයක් කරොත් ඒ විදිහම ආයතනයක් තව බිහි වෙනවා. හැබැයි ඊළඟ අවුරුද්ද වෙනකොට ඔහුගේ හිතේ ඒ අදහස අයින් වෙලා වෙනත් දෙයක් කරනවා. කාටවත් කොපි කරන්න බෑ. කොපි කියන්නේ උඩින් මතු පිටින් තියෙන දේ කොපි කරාට ඒක සම කරන්න පුළුවන් තැනක් නෙමෙයි. ඒක වෙනස් දෙයක්. ඒක ඔහුගෙන්ම විතරක් මම දකින දෙයක්. මගේ ස්වාමි පුරුෂයා නිසා මම මේ අගය කරනවා නෙමෙයි. ඒක ඇත්තටම මේක රටටම ඇප්ලයි කරන්න පුළුවන් නම් අපිට මේ රට අධ්‍යාපනයෙන් ගොඩ ගන්න තියෙන්නේ. රටක් දියුණු වෙන්නේ අධ්‍යාපනයෙන්. රටේ ඉන්න පුරවැසියන්ගේ අධ්‍යාපන මට්ටම මත තමයි රටක දියුණුව තීරණය වෙන්නේ. ඉතින් අපිට මේක මුළු රටටම ඇප්ලයි කරන්න පුළුවන් නම් මුළු රටටම මේ ක්‍රමය හඳුන්වලා දෙන්න පුළුවන් නම් ඇත්තටම අපි රටක් විදියට ගොඩක් ඉස්සරහට යන්න පුළුවන් තත්ත්වයක් මේ තියෙන්නේ. ඉතින් අර පොඩි තැන ඉඳලම විශ්වවිද්‍යාලේ ඉඳලම ඒ ආරම්භ කරපු ගමන මේ වෙනකන් ඒක ඉතින් එක විදිහකට ගත්තම එක පැත්තකින් ගත්තාම සුන්දර ගමනක් නෙමෙයි. බොහොම කටුක ගමනක්. ඒත් මුල ඉඳලම අපි දෙන්න එකට ඉඳගෙන මේ හැම බාධකයක්ම ජය ගන්න එකතු වෙලා වැඩ කරා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් තමයි අපි රටට මේ තරම් ලොකු ව්‍යාපෘතියක් එළියට දීලා තියෙන්නේ. ඒකේ ප්‍රතිඵල රටේ සියලුම දරුවන්ට විවෘතයි. ඒ කියන්නේ ලොකු සතුටක් සහ ආඩම්බරයක් තියෙනවා. මම හිතන්නේ ඊටාම සංවේදී කතාවක්. කොපි කළ හැක එහෙත් සම කළ නොහැක අපි අහලා තියෙනවා එහෙම කතාවක්. මම හිතන්නේ අපි දෙමව්පියෝ විදිහට තමන්ගේ දරුවන්ට දෙන්නේ හොඳම දේ. ඔවුන් දෙපළ ඔවුන්ගේ දරුවෝ දෙදෙනාගෙන් තමයි මේක ආරම්භ කරන්නේ. ඒ නිසා ඔවුන්ගේ දරුවන්ට දෙන්නේ හොඳම දේ නම් ඒ ලබා දුන්න දේ තමයි ශ්‍රී ලංකා වාසී සියලුම දරුවන්ට ලබා දීම සඳහා ඔබ දෙපළ මේ වෑයම් කරමින් ඉන්නේ. මම හිතන්නේ මේක ජාතික මෙහෙවරක්. මොකද වර්තමානයේ වෙනකොට අධ්‍යාපනය කියන එක විතරක් නෙමෙයි හැම දෙයක්ම අධිවේගී විය යුතු කාලයකට තමයි අපි එළඹ තිබෙන්නේ. නමුත් ශ්‍රී ලංකාව බොහෝ තැන්වල පිටුපසින් සිටිනවා. නමුත් ලෝකය හා සමානව ලෝකය හා සමව අපි ගමන් කරන්නට නම් අනිවාර්යයෙන්ම අධ්‍යාපනයේ ඔබ කීමේ දේ හරහා ඉදිරියට යා යුතුම වෙනවා. ඔබට තව තවත් අනිවාර්යයෙන්ම මේ කටයුත්ත තුළ තවත් හෙට දවස වෙනුවෙන් කරන්නට බොහෝ දේවල් හිත තුළ ඇති. ඉතින් එයත් එක්කම මම කැමති ඔබ මේ ගමන මේ වනකට දියත් කරමින් යන්නේ කොයි දිශාවටද? කොහොමද මේක ඔබ ඉදිරියට රැගෙන යන්නට බලාපොරොත්තු වෙන්නේ කියලා දැනගන්න කැමතියි. ඔය ඇත්තටම අපි දැන් විශ්වවිද්‍යාලයෙන් එළියට ඇවිල්ලා විශ්වවිද්‍යාලේ ඉන්න කාලෙත් පොඩ රැඩිකල් චරිත. ඉතින් මේවා වෙනස් කරන්න දඟලපු ගමනක් තිබුණේ. විශ්වවිද්‍යාලයෙන් එළියට ඇවිල්ලා මේ
අධ්‍යාපන ශාස්ත්‍රයේ ඇත්තටම ටියුෂන් ශාස්ත්‍රයට ගියාම ඒක ලොකු ව්‍යාපාරයක් කියලා මිනිස්සු හිතන්නේ නේද? හරි හම්බ කරගෙන යම් හොඳ ආර්ථිකයක් ගොඩනගා ගත්තා. එහෙම ආර්ථිකයක් ගොඩනගා ගන්නකොට ඊළඟට තිබුණු ස්ටෙප් එක තමයි ඒක මොනවාට හරි ඉන්වෙස්ට් කරන්න තිබ්බා. ඒතර එහෙම ඉන්වෙස්ට් කරනකොට රටේ ඕන තරම් ව්‍යාපාරික ශාස්ත්‍ර තිබෙනවා. හැබැයි මම අද වෙනතුරු කවදාවත් වෙනත් ශාස්ත්‍රයක ආයෝජනය කරන්න ගියේ නැහැ. මොකද අපි ව්‍යාපාර කරන අදහසක් නැහැ. දැන් සමහරව හිතන්නේ මේ අසල කරන ඉස්කෝලේ ව්‍යාපාරයක් නේ කියලා. ඇත්තටම ව්‍යාපාරයක් කියන අදහසක් කොහෙත්ම නැහැ. මොකද මට ඕනෙකම තිබුණේ පාසලක් කරන්න. පාසල කරන්න ආණ්ඩුවෙන් සල්ලි දෙන්නේ නැති නිසා අපි හැකියාව තියෙන දෙමාපියෝ අරන් ඒ කන්සෙප්ට් එක අපි ගෙනාවා ඉස්සරහට. හැබැයි බලාපොරොත්තුව මෙහෙම සීමිත දරුවන් පිරිසකට ආර්ථික හැකියාවන් තියෙන අම්මලා තාත්තලාගේ දරුවන්ට විතරක් උගන්වන එක නෙමෙයි. මොකද මේ නිදහස් අධ්‍යාපනයෙන් ගොඩ නැගුණු මිනිස්සු අපි. නිදහස් අධ්‍යාපනය නොවන්නට මම කියලා චරිතයක් නැහැ. හැබැයි නිදහස් අධ්‍යාපනයේ පරමාර්ථයන් අද කිසිසේත්ම ඉටු වෙන්නේ නැහැ. ඒ කියන්නේ සම බිමක නේ සමාන ගුණාත්මක අධ්‍යාපනයක් රටේ සියලුම දරුවන්ට ලබා දීමට CW කන්නංගරයන්ගේ හිතේ තිබුණු අදහස අද කොහෙත්ම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අර කොළඹට කිරි ගමට කිරි කියලා ළමයි පාරට බැස්සේ. නේද? අද ගත්තත් ග්‍රාමීය පාසල් වල ඉංග්‍රීසි වල කොට ගුරුවරු නැහැ. පරිගණක තාක්ෂණය ඉගෙන ගන්න දරුවන්ට අවස්ථාවක් නැහැ. ගොඩක් විෂයන් ඉගෙන ගන්න අවස්ථාවල් නැහැ. හැබැයි නාගරික සමහර පාසල් වල විතරක් ඒ පහසුකම තියෙනවා. අනිත් පැත්තෙන් උපකාරක පන්ති ශාස්ත්‍රයට ගියත් ඒකමයි. නාගරික දරුවන්ට හොඳ උපකාරක පන්ති දිනවා ග්‍රාමීය දරුවන්ට නැහැ. ඉතින් එතකොට මේ දැන් අපේ පාසල දැනට පෞද්ගලික පාසලක් සහ මේකේ මුදල් අය කරලා දරුවන්ට උගන්වන පාසලක් වුණාට අපේ පරමාර්ථය තියෙන්නේ මේ අධ්‍යාපන ක්‍රමවේදය රට තුල ක්‍රියාවට නංවන්න. මේක විතරක් නෙමෙයි. මේක එක පියවරක් විතරයි. තව ස්ටෙප්ස් ගණනාවක් යන්න තියෙනවා. දැන් මම එක උදාහරණයක් කියන්නම්. අපේ පුතා ලංකාවේ විභාග දෙපාර්තමේන්තුවෙන් තියෙන අඩුම වයසින් O level A level කරපු එක්කෙනා. හැබැයි ඒ රෙකෝඩ් එක අපේම ළමයෙක් ලවා අපි කැඩෙව්වා. බිනුරියා මාල්ෂා කියලා අපේ Facebook එකේ ඇති දුවගේ මේක අවුරුදු 12න් O level කරා. එතකොට මේ වේගවත් අධ්‍යාපනය අපේ රටේම දරුවන්ට දෙන්න අපිට තියෙන උවමනාව. අනිත් එක තමයි මේ අධ්‍යාපනය ඇතුලේ තියෙන මේ විභාග කේන්ද්‍රීය කටපාඩම් කළ විභාග පාස් වෙන අධ්‍යාපන ක්‍රමය සම්පූර්ණයෙන්ම ලෝකෙ ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. එන ඇයි අපි මේක කරන්නේ කියලා ප්‍රශ්නයක් එනවනේ. ඇයි අපි කරන්නේ? කරන්න හේතුව තමයි තාමත් අපේ රටේ දරුවන්ව මනින්නේ මේ විභාගවලින්. එතකොට ඒ නිසා අපිට එක පැත්තකින් ඒ සමාජය ඉල්ලන අවශ්‍යතාවය සඳහා දරුවන් සූදානම් කරන්න ඕනේ. හැබැයි කවදාවත් මේ අධ්‍යාපන ක්‍රමය ඇතුලේ අපේ රට ගොඩ ගන්න පුළුවන් මිනිස්සු හදන්න බෑ. මොකද නිර්මාණශීලීත්වය යටපත් කරලා, පෞරුෂත්වය නැති කරලා නේද? කටපාඩම් කළ ගිරව් වගේ විභාග පාස් වෙන දරුවන් ටිකකට රටක් ගොඩ නගන්න බෑ. වෙනස්ව හිතන්න බෑ. ඒක පාසල් අධ්‍යාපනයේ පෙර පාසලේ සිට විශ්වවිද්‍යාලය දක්වාම ගිහිල්ලා තියෙනවා. විශ්වවිද්‍යාලයකවත් උත්තරයක් ලියන්න බෑ ආචාර්ය මහාචාර්යවරු දෙන එකෙන් පිට. නිර්මාණශීලීව හිතන්න මිනිසුන්ට බෑ. පෙර පාසල් අධ්‍යාපනය ගත්තොත් අපි දන්නවා ස්පොන්ජ් ඒජ් එක කියලා කියන්නේ පුංචි කාලේ තමයි දරුවෝ ඔක්කොම ඇබ්සෝබ් කරගන්නේ. මොළේ වර්ධනය, බුද්ධි වර්ධනය, ආකල්ප සංවර්ධනය සියල්ලම 90% විතර සිදු වෙන්නේ ඒ වයසේදී. අවුරුදු 12ට වඩා අඩු කාලෙදී. හැබැයි ඒක තමයි අපේ රටේ ඊටාම් පල්ලෙහා මට්ටමක තියෙන්නේ. ඒක කියන්නේ මුල ඉඳලම මේක හැදෙන්න ඕන. ඉතින් එතකොට අපි එක පැත්තකින් අපේ බලාපොරොත්තු තියෙන්නේ මේ අධ්‍යාපන ක්‍රමය රට තුල ප්‍රචලිත කරන්න. අවාසනාවකට මේක වෙන විදිය වැරදි. මම ඔබට උදාහරණයක් කියන්නම්. ඉංග්‍රීසි මීඩියම් এডুকেෂන් එක පාසල් කීපයක් පටන් ගත්තාම මේක කොපි කරලා හතු පිරෙන්න වගේ ඉන්ටර්නැෂනල් ස්කූල් කියලා හැදුනා. අවසානයේ මොකද වෙලා තියෙන්නේ? ඒ ස්කෝල වල ළමයින්ට සිංහලත් බෑ. ඒ කියන්නේ අර හරි කන්සෙප්ට් එක දැනගෙන නෙමෙයි ඒවා කරේ. ව්‍යාපාර හැටියට කරේ. දැන් මේකටත් ඒ ඩැමේජ් එකම වෙනවා. ඒ කියන්නේ දැන් මේක දැක්කහම මේ නේවාසිකව ඉඳගෙන දරුවෝ ඉක්මනින් විභාග වලට සූදානම් කරන ක්‍රමයක් තියෙනවා කියලා දැක්කහම මේක හොඳ බිස්නස් එකක් කියලා හිතලා පටන් ගන්න අය නිසා මොකද වෙන්නේ? මේ ශේෂ්ත්‍රයම විශාල හානියකට ලක් වෙනවා. මොකද අපේ රටේ කොච්චර අධ්‍යාපන ශේෂ්ත්‍රයේ මහා නරක දේවල් දිනපතා අපි දැක්කත් මේ නේවාසික අධ්‍යාපනය ඇතුලේ අපි අවුරුදු 16ක් පුරාවට කිසිදු කළු පැල්ලමක් ඉතුරු කරන්නේ නැතුව මේ වැඩේ කරගෙන ආවා. නමුත් මෑත කාලේ අවස්ථා කීපයකදී අපි දැක්කා පොඩියට ගයක් අරගන්නවා. පෝස්ටල් එකක් කියලා කියනවා. ඒක හරියට විධිමත්ව කෙරෙන්නේ නැහැ. ඒක තුල වෙන්නේ සමහරට මේ ශේෂ්ත්‍රයත් ප්‍රශ්නකට යනවා. ඉතින් අන්න ඒක නිසා මම හිතනවා මේ විධිමත්ව මේ වැඩපිළිවෙල ඉස්සරහට යන ක්‍රමවේදයක් හදාගන්න මගේ ඔළුවේ අදහසක් තියෙනවා. ඔබට උදාහරණයක් කිව්වොත් ලංකාවෙන් විශාල පිරිසක් මෑත කාලේ විදේශගත වුණා. එතකොට මේ විදේශගත වෙන දෙමාපියෝ ලංකාවට ඩොලර් ගේනවා. අපිට තිබිච්ච මේ ආර්ථික අර්බුදය විදේශ ණය ගෙවා මේ ප්‍රශ්න ගොඩාක් ඒවට උත්තර ගේන්නේ විදේශගත ශ්‍රමිකයෝ.
හැබැයි ඔවුන් ගිහිල්ලා පිටරට මුදල් උපයලා ලංකාව ගොඩ ගන්න හදනකොට ඔවුන්ගේ දරුවෝ ටික සියලු දෙනා මෙහෙ විනාශ වෙනවා. මොකද මට දිනපතා එන දුරකථන ඇමතුම් වලින් පේනවා අම්මා රට තාත්තා රට එක්ක අම්මයි තාත්තයි දෙන්නම රට මෙහි ළමයා සම්පූර්ණ විනාශ වෙලා. මොකද අම්මයි තාත්තයි නැති වුනහම ඒ බාර දෙන අයට දරුවෙක් හදන එක පිළිබඳ වගකීමක් හෝ අවබෝධයක් නැහැ. ඉතින් ඒ නිසා ගොඩනැගෙන ප්‍රශ්නත් එක්ක විශාල සමාජ ව්‍යසනයක් අද තිබෙනවා. මිලියන ගාණක් විදේශගත ශ්‍රමිකයන්ගේ දරුවන් අනාරක්ෂිත වෙලා තියෙනවා. ඉතින් මට අදහසක් තියෙනවා රජයෙන් කරන්න ඕන මේක. විදේශගත වෙන දෙමාපියන්ගේ දරුවන්ට හොඳ ආරක්ෂිත පාසල් හදන්න නේවාසිකව ඉගෙන ගන්න. මොකද ඒ අය මේ රටට විශාල සේවයක් කරන්නේ. එතකොට ඒගොල්ලන්ට ඔරොත්තු දෙන බජට් එකකට එක් කරන්න ඕන. සමහරවිට අපි මේ යන සම්පූර්ණ පිරිවැය අය කරන්න ගියහම විදේශගත අම්මෙකුට තාත්තෙකුට උනත් එයාගේ පඩියෙන් භාගයක් විතර මෙතෙන්ට වියදම් කරන්න අමාරුයිනේ. තව දරුවෝ ඉන්නවා නම් හෝ තව අරමුණු තියෙනවා. මේ දේවල් ඉෂ්ට කරගන්න. ඉතින් ඒ නිසා මීට වඩා සහනදායී විදියකට දරුවන්ට මේක කරන්න පුළුවන්. ඒක හොඳයි. ඉතින් ඇත්තටම ඉස්සරහට තියෙන අදහස් තමයි මේ අධ්‍යාපනයේ සිදුවිය යුතු ගුණාත්මක වෙනස්කම් ගොඩක් තියෙනවා. ඒවා සහ මේ කාලයත් එක්ක තියෙන මේ ෆාස්ට් ට්‍රැක් එඩියුකේෂන් එක සමාජයේ තව ගෙනහිල්ලා අපේ රට ගොඩ ගන්න පුළුවන් නිර්මාණශීලී අධ්‍යාපන ක්‍රමයක් අපේ රට ඇතුලේ ඇති කිරීම තමයි මේක ඉස්සරහා බලාපොරොත්තු වෙන්නේ. සර් කිව්ව කාරණා සම්බන්ධයෙන් සලකා බලනකොට මම හිතන්නේ නේවාසික අධ්‍යාපනය කියලා කියන්නේ මතු පිටින් දකින ආකාරයේ සුළුපටු කාරණාවක් නෙවෙයි. විශේෂයෙන්ම නේවාසික අධ්‍යාපනයේ සම්බන්ධයෙන් සලකා බලනකොට ගෙදරක ඉන්න දරුවෙක්ව එක දරුවෙක් දෙන්නෙක්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් වත් සලකා බලන්නට බැරි දෙමව්පියෝ සමහර වෙලාවට ඉන්නවා. එතකොට පිට රටක රැකියාවක් කරන මවක් සහ පියෙක් ඉන්න දරුවෙක්ව නේවාසිකව ගෙනල්ලා මේ පාසල තුල රැක බලා ගැනීම අසීරු කටයුත්තක් විදිහට තමයි මට නම් හැඟෙන්නේ. මම කැමති දර්ශනී මැඩම්ගෙන් මේ සම්බන්ධයෙන් අදහසක් විමසන්න. කොහොමද මේ දරුවන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් ඔබ වග කියන්නේ? අම්මා කෙනෙක් විදිහට මමත් පාසලෙන් බලාපොරොත්තු වෙන මූලික දේ තමයි දරුවන්ගේ ආරක්ෂාව සහ විනය. කියන්නේ විනයක් නැති තැන අධ්‍යාපනයක් නැහැනේ. විනය අංක 1ට තිබුණොත් තමයි අපිට එතනින් එහාට ගිහලා දරුවන්ට උගන්වන්න පුළුවන් වෙන්නේ. විනයවත් පරිසරයක හොඳට ඉගෙන ගන්න දරුවෝ පිරිසක් හදන පාසලක ඉන්නේ අපිට හොඳ දෙයක් දෙන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ පාසලේ විනය සම්බන්ධයෙන් අපේ පාසලේ විනය සම්බන්ධයෙන් ආරක්ෂාව අධ්‍යාපනය සම්බන්ධයෙන් වගකීම 100%යි. ඒක මට තහවුරු කරන්න තියෙන ලොකුම දේ තමයි මගේ පුතාලා දෙන්න. සර් කිව්ව විදිහට ඒ දෙන්න සාමාන්‍ය පෙළ උසස් පෙළ හොඳම ප්‍රතිඵල ගත්ත දරුවෝ දෙන්නේ. සහ දැන් ඒගොල්ලෝ පාසල් අධ්‍යාපනයෙන් නිම කරලා උසස් අධ්‍යාපනයේ හදාරමින් ඉන්න අතරේ මේගොල්ලෝ හැම තැනකදීම සමාජයේ හැම තැනකදීම කැපී පෙනෙන චරිත දෙකක් සහ හරි අනිත් අයට ලං වෙන්න බැරි තරම් හොඳ ගතිගුණ තියෙන ළමයි. හැම කෙනෙක් ගැනම හිතන, හැමෝටම ආදරෙන් සැලකෙන, හරි සංවේදී, හැම අතින්ම දක්ෂ. විශේෂයෙන් ක්‍රීඩාවට, සංගීතයට හැම දෙයකටම දක්ෂ. පීනන්න ගියොත් පීනන්න, නටන්න ගියොත් නටන්න. ඒ හැම අතින්ම දක්ෂතා හදාගත දරුවෝ දෙන්නේ. ඒකට අපි වෙන කිසිම තැනකින් මේ ළමයින්ට අධ්‍යාපනය ලැබලා දුන්නේ නැහැ. මේ දරුවෝ ඉගෙන ගත්තේ මෙතනමයි. එතනින් තමයි මේ දරුවේ සියලු දේ වර්ධනය කරගත්තේ. ඒ හොඳ ගතිගුණ අධ්‍යාපනයෙන් ඉස්සරහට යන එක. ඒකට ඉතින් හොඳම සහතිකය තමයි මගේ දරුවෝ දෙන්න. එතනින් පස්සේ අපි බිහි කරපු සියලුම දරුවෝ ගැන අපිට ලොකු සතුටක් තියෙනවා. අපේ පාසලෙන් බිහි වෙච්ච දරුවෝ අද සමාජයේ, ලෝකේ, රටේ ඉහළම තැන්වල පිළිගැනීමක් ඇතුව ජීවත් වෙන අය. ඉතින් අර මට කියන්න උවමනා වුණේ මේ අධ්‍යාපනය අපි කරගෙන යන අතරේ මේ දරුවන්ගේ ආරක්ෂාව. දැන් මවක් විදිහට මම කලින් රජයේ පාසලක ගුරුවරියක්. මම එතනින් අයින් වෙලා මේ කටයුත්ත හා පූර්ණ කාලීනව දැන් සම්බන්ධ වෙලා ඉන්නේ. අම්මෙක් විදිහට මේ දරුවන්ට එන සියලුම ප්‍රශ්න අපි දන්නවා. ඒකට මේ දරුවොත් එක්ක එකතු වෙලා මේ සියලුම ප්‍රශ්න වලට ළමයින්ට අපිට උත්තර හොයලා දෙන්න පුළුවන්. දැන් ගොඩක් වෙලාවට මේ
අපේ රටේ තියෙන ප්‍රශ්නයක් තමයි දෙමාපියෝ දරුවෝ හරි දුරස්. දරුවෙක්ගේ ප්‍රශ්නයක් කියන්න අම්මලාට වෙලාවක් නෑ. අහන්න වෙලාවක් නෑ. දරුවෝ ළමයින්ගේ ප්‍රශ්න කතා කරන්නේ තමන්ගේ යාළුවොත් එක්ක. හොඳම යාළුවා අම්මා වුණා නම් නේ, හොඳම යාළුවා තාත්තා වුණා නම් නේ, ගොඩාක් ප්‍රශ්න අඩු වෙනවා. අපි හැම වෙලේම උත්සාහ කරන්නේ මේ සියලුම දරුවන්ට ඒ ළමයාගේ අම්මගේ තාත්තගෙන් නොලැබෙන රැකවරණය පියෙක් විදිහට සර්ගෙනුත් මවක් විදිහට මගෙනුත් ඒ ආරක්ෂාව දරුවන්ට ලැබෙනවා. ඒ රැකවරණය ලැබෙනවා. ඒ රැකවරණයේ යටතේ තමයි මේ දරුවෝ මෙතන ඉගෙන ගන්න. එතකොට පිටරටේ ඉන්න දෙමාපියන්ට අර මුදල් උපයලා මෙතෙන්ට දරුවෙක් දාලා උගන්වන්න දාන එකේ හොඳම ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඒ ප්‍රතිලාභය උපරිමයෙන් ලබා ගන්න පුළුවන්. බොහෝ වෙලාවට පිටරටේ ඉන්න දරුවෙක් අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ දරුවෙක් වෙනත් කෙනෙක් ළඟ තිබ්බොත් තියෙන අනාරක්ෂිත බව අපිට කියන්න බෑනේ. නේ? ඒ ළමයා අනාරක්ෂිත වෙන්න පුළුවන් එතනදිම. හැබැයි සමවයස් කණ්ඩායමක් එක්ක නේ එකම අරමුණක් වෙනුවෙන් මහන්සි වෙන ළමයි මේ ළමයින්ට එහෙම අනාරක්ෂිත වෙන්න තියෙන අවස්ථාව හරි අඩුයි. මෙතන ළමයි ඉන්නේ අධ්‍යාපන ආයතනය ඇතුලේ. ළමයින්ට එළියට යන්න බෑ. පිටස්තර බාහිරට ඇතුළට එන්න බෑ. මොකද මේ ළමයා එළියේ ඉන්නවට වඩා ගෙදරක ඉන්නවට වඩා ළමයා ආරක්ෂිතයි. ගෙදර හිටියොත් අම්මලා තාත්තලාට හැම වෙලාවෙම ළමයා පිටිපස්සෙන් යන්න බෑ. ළමයා යන හැම පන්තියකටම අම්මට තාත්තට යන්න බෑ. ටියුෂන් එකට හැම වෙලේම යන්න බෑ. ළමයා ආශ්‍රය කරන්නේ කවුද කියලා අම්මලා තාත්තලා දන්නේ නැහැ. එතකොට මෙතන ඉන්න දරුවෝ සම්බන්ධයෙන් අපිට ඒ වගකීම තියෙනවා. ඒත් අපි දන්නවා ළමයි ආශ්‍රය කරන්නේ කවුද? වැඩ කරන්නේ කාගෙත් එක්කද? නේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි ඒවා නිරාකරණය කරලා දෙන්නේ කොහොමද? මේ සියලු දේට අපිට මැදිහත් වෙන්න පුළුවන්කම තියෙනවා. මේ සම්බන්ධයෙන් ගොඩක් දේවල් අපිට කතා කරන්න පුළුවන් කොවිඩ් කාලෙදී. නේ ලංකාවෙම ලෝකේ බොහෝ රටවල් වල සියලුම ආයතන වහපු කාලේ අපේ පාසල ජෛව බුබුලක් විදිහට අපි පාසල පවත්වාගෙන ගියා. දරුවෝ ආරක්ෂිතව අපි ළඟ හිටියා. ඒ කාලය තුලත් දරුවෝ අපි ළඟ ඉගෙන ගත්තා. මම හිතනවා මේ සම්බන්ධයෙන් වැඩිමනක් කාරණා එකතු කරන්න ඇති සර්ට. හොඳ ප්‍රවේශයක් ගත්තා. මම කියන්නේ මේක මේ අර අපි කියන්නේ මේ පාසලක් විවෘත කිරීම යනු සිරගෙදරක් වසා දැමීමයි කියලා. ඒ කියන්නේ සමාජයේ නොමග යන නැත්නම් සමාජයට ප්‍රශ්නයක් වෙන අය බිහි වෙන්නේ මේ අධ්‍යාපනය තුල වෙන කඩාවැටීම් වල. ඉතින් එතකොට දැන් අද වෙනකොට අපිට දැන් දරුවෝ අපිට පුතාලා දෙන්නෙක් හිටියට අපි දහස් ගාණක් දරුවෝගේ දෙමාපියෝ වෙලා ඉවරයි. ඒක ඇතුලේ අපිට තියෙන අත්දැකීම් ප්‍රමාණය මම විශ්වාස කරන්නේ වෙන කිසිම කෙනෙකුට ඇති කියලා. දරුවන්ගේ ප්‍රශ්නත් එක්ක අපි ඉඳලා. එතකොට මේ දරුවෝ අනාරක්ෂිත වෙලා තියෙන්නේ අද අපි ජීවත් වෙන සමාජයේ තියෙන ප්‍රශ්නත් එක්ක. දැන් අම්මා තාත්තා කාර්යබහුල වුණාම සමහර දරුවන්ගේ පස්සෙන් ඉන්න බෑ. එතකොට පන්ති යනකොට ඒගොල්ලෝ ආශ්‍රය කරන්නේ කවුද කියලා දෙමාපියෝ දන්නේ නැහැ. විශේෂයෙන් වැඩිහිටියන් නොමග ගිය අය ඇසුරු කිරීම නිසා දරුවන් නොමග යන අවස්ථා ඕන තරම් තියෙනවා. අනිත් එක බරපතලම ප්‍රශ්නේ තියෙන්නේ ෆෝන් එක. මොකද මේ ජංගම දුරකථනයේ සමාජ මාධ්‍යවල තියෙන දේවල් දරුවන්ට හදපු දේවල් නෙමෙයි. වැඩිහිටියන් වෙනුවෙන් හදපු දේවල්. එතකොට දරුවා දවස පුරාම මේ ෆෝන් එකේ මේක කරකවකව ඉන්නකොට ළමයාගේ මනසට යන්නෙම වැඩිහිටියන්ගේ දේවල්. වැඩිහිටි මානසිකත්වයක් ඇති වෙන්නේ. ඒක නිසාම වෙලා තියෙන්නේ මේවා ලෝකේ මේවා නිර්මාණය කරන රටවල් දියුණුවෙන් දියුණුවට යද්දී අපේ දරුවෝ පරිහානියටම යන තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. එතකොට මේ සියල්ලෙන්ම දරුවා නිදහස් කරගන්න පුළුවන් වටපිටාව අපි පාසල ඇතුලේ හදලා තියෙනවා. දැඩි නීති රීති මාලාවක් තියෙනවා. ඒ නීති රීති මාලාව මැද්දේ දරුවන්ගේ ආකල්ප සංවර්ධනය අපි කරනවා. දැනුම කුසලතා ආකල්ප කියන තුනම අධ්‍යාපනය ඇතුලේ තියෙනවානේ. ඒතර විභාග කේන්ද්‍රීය අධ්‍යාපනයක් ඇතුලේ දැනුම මූලිකයි. හැබැයි ඒත් එක්කම අපි දරුවගේ ආකල්ප හදන්න ඕනේ. අද අපි නිතරම දකිනවා අම්මට තාත්තට සලකන්නේ නැති රට ගැන හිතන්නේ නැති නේද? දැන් බෞද්ධ කාලේ දිගටම රැල්ලකට කියන්න පටන් ගත්තනේ. ඒ කියන්නේ ගොඩ සමහර අයට රට ගැන අදහසක් නැහැ. හිතන්නෙම අපි මේකෙන් ගිහිල්ලා කොහේ හරි පදිංචි වෙනවා කියලා. ඒතකොට තමන්ගේ අම්මා තාත්තා තෑරලා තමන් ඉපදුණු රට තෑරලා යන තත්ත්වෙට දරුවන්ගේ මානසිකත්වය හැදිලානේ. ඒතකොට ලෝකේ කොහෙද දියුණු වෙලා තියෙන රටක් එහෙම? ලෝකේ දියුණු වෙච්ච රටක් තියෙනවා නම් ඒ රටේ මිනිස්සු දරුවෝ නේද? තමන්ව මේ ලෝකෙට ජාතක කරපු බිහි කරපු අම්මට තාත්තට තමන් ඉපදුණු රටට ආදරය කරන දරුවෝ ඉන්න තැන තමයි රටක් ගොඩ නැගෙන්නේ. ඒතකොට දැන් මෙහෙම මේ රට දාලා යන මට්ටමට ආපු තත්වයක් යටතේ
නේද? දරුවෙක් කොහොමද අපි ඒ ආකල්ප වලින් වෙනස් කරන්නේ? මේ ලෝකෙට බිහි කරපුනේ ලෝකෙ දෙන්න පුළුවන් විශාලම තෑග්ග දරුවෙකුට දීලා තින්නේ අම්මයි තාත්තයි ජීවිතයක් දීපු එක. ඒකට කොහොමද ගරු කරන්නේ? වයසට ගියාම අම්මව තාත්තව කොහොමද බලාගන්නේ? මේ ආකල්ප හැදුවේ නැත්නම් අද අපේ රටේ මේ වයස්ගත වීම වැඩි රටක් බවට පත් වෙලා තියෙනවානේ. වයසක ජනගහනය වැඩි වෙනවා. එතකොට දරුවෝ ටික මේ දාලා ගියාම මේ අන්තිමට මේක අර මහලු මඩමක් වගේ වෙන තත්ත්වයක් නෙන්නේ. ඉතින් මේවා වෙනස් කරන්න පුළුවන් වෙන්නේ ආකල්ප වලින්. එතකොට දැනුම හදනවා වගේම අපි ආකල්පත් හදන්න ඕන. කුසලතා හදන්නත් ඕන. බලන්න පාසල් අධ්‍යාපනය තුල අවුරුදු 11ක් ඇවිල්ලා O level කරපු ළමයින්ගේ අම්මලා තාත්තලා අපිට කතා කරලා අහනවා සර් අපේ ළමයා මොනවද A level වලට කරන්නේ කියලා. විභාග ප්‍රතිඵල ආවේ නැතුව A level වලට විෂය ධාරාවක් තෝරගන්න පුළුවන්ද කියලා. මම අහන්නේ අවුරුදු 11ක් ඉස්කෝලේ ගුරුවරු සහ විදුහල්පතිවරු ඔක්කොමලා එකතු වෙලා පොල් ගෑවද කියලා. දරුවව හඳුන ගන්න ඕනේ. දරුවට මාර්ගය පෙන්වලා දෙන්න ඕනේ. දරුවගේ හැකියාව හොයා ගන්න ඕනේ. නේද? මම උදාහරණයක් කියන්නම් ඔබට. ජනප්‍රිය පාසලක ස්විමින් pool එකක් තියෙනවා නම් ළමයි 3000ක් ඉස්කෝලේ ඉන්නවා නම් 300කටවත් පීනන්න බෑ. ඒ කියන්නේ ඒක තියෙන්නේ තරඟවලට ඉස්කෝලේ නම ගෙනියන්න ළමයි ටිකක් හදන තැනක් හැටියට විතරයි. හැම දරුවෙකුටම ජීවන කුසලතාවයක් විදිහට පිහිනීමේ හැකියාව ලබා දෙන එකක් විදිහට නෙමෙයි. එතකොට මේ දරුවගේ කුසලතා වර්ධනය පිළිබඳව අපේ අධ්‍යාපනයේ කිසිම ඉඩක් තියලා නැහැනේ. එතකොට අපිට ඒවත් බාර ගන්න වෙලා තියෙනවා. අපි ඉස්කෝලේ දරුවෙක් ගන්නකොට අපි නේවාසික අධ්‍යාපනය සඳහා උසස් පෙළට ගත්තත් අපි ඒ දරුවට හොඳ කැරියර් ගයිඩන්ස් ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. මඟ පෙන්වීමක් කරනවා. එයාගේ අරමුණු එක්ක. එයාගේ හැකියාවන් එක්ක. එයාගේ කැමැත්ත එක්ක. ওই තුනම ගැලවෙන්න බෑ. ওই තුන ගැලපුණ නැත්නම් සමහරට දෙමාපියෝ කියන පුතේ වා බයෝ කරන්න. ඉතින් ඒ ළමයා ෆේල් වුණාම කියන මම කිසිම කැමැත්තකින් හිටියේ නෑ අපේ තාත්තට තමයි මාව දොස්තර කෙනෙක් කරන්න ඕනේ කියලා. ඉස්සර වගේ නෙමෙයි දැන්. ඉස්සර පාසල් වල ප්‍රතිඵල අනුව තමයි ළමයි පන්ති වලට දාන්නේ. මං කිය මාවත් මැත්ස් ක්ලාස් එකට දැම්මනේ. ඉස්කෝලෙන් ඉන්න හොඳම ළමයි ටික දානවා බයෝ මැත්ස් වලට, ඊළඟට ටෙක් වලට, කොමර්ස් වලට, අන්තිම ටික ආර්ට් වලට දානවා. දැන් එහෙම නෑ. 9S ගත්ත ළමයිත් ආර්ට්ස් කරනවා. ඒ ළමයාගේ අරමුණට යන්නේ. හැබැයි තවමත් අර සාම්ප්‍රදායික අධ්‍යාපනය ඇතුලේ ගුරුවරු කියන ප්‍රතිඵල ඉන්නකන් ඉන්න ඕගොල්ලෝ ප්‍රතිඵල ආවට පස්සේ අපි කියන්නම් මොනවද කරන්න ඕනේ කියලා නේද? අඩුම ප්‍රතිඵල ගත්ත ටික දානවා ආර්ට් වලට. ඒකත් කරන්න දෙන්නේ මොනවද? අදාළ පාසලේ තියෙන විෂයන්. සමහර සාම්ප්‍රදායික විෂයන් මේවා කරලා ළමයි විශ්වවිද්‍යාල කියලා උපාධියක් ගත්තත් ආයෙ රැකියාව විරහිත උපාධිධාරී පොලිමේ අවුරුදු 30 ගණන් 40 ගණන් වෙනකන් ඉන්න වෙනවා. සමහර රස්සාවට යන්නේ දරුවොත් එක්ක. ඉතින් මං කියන්නේ මේවා වෙනස් වෙන්න ඕනනේ. මේවා වෙනස් වෙන්න නම් පාසල ඇතුලේ මේ දැනුම කුසලතා ආකල්ප දරුවන්ගේ හදන්න ඕන. ඒක හැදෙනකොට දරුවන්ගේ විනයත් හැදෙනවා. ඇත්තට මේ විනය පිළිබඳ ප්‍රශ්න ගොඩක් වෙලාවට එන්නේ අරමුණක් නැතිකම නිසානේ. දැන් අපි නිකන් උදාහරණයක් ගන්න ත්‍රිවිල් එකක යන කෙනෙක් ත්‍රිවිල් රියදුරෙක් කියලා හිතන්නකො. පාරට මොකක් හරි කවුරු හරි වාහනයක් දැම්මොත් හරි බැහැලා ගහගන්න යාවි. හැබැයි වෛද්‍යවරයෙක් රෝහලේ වැඩට යන්න වෙලාවේ යාට වාහනයක් හරස් කරොත් එයා බැහැලා ගහගන්න යන්නේ නැහැ. මොකද එයා දන්නවා රෝහලේ වෙලාවට ඉන්න ඕන රෝගීන් ටික බලන්න ඕනේ නේද? අරමුණක් තියෙනවානේ. එතකොට පාසල් අධ්‍යාපනය තුලත් බොහෝ දරුවන්ට අරමුණක් නැති නිසා තමයි මේ ළමයි ගහ ගන්නවා, මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවා, ගෑන් ළමයි පිරිමි ළමයි ප්‍රේම සම්බන්ධතා හදා ගන්නවා. අරමුණක් තියෙනවා නම් ළමයාගේ ඩිසිප්ලින් එක හැදෙනවා. දැන් හිතන්න ડોක්ටර් කෙනෙක් වෙන්න ඕනේ කියලා හිතන ළමයා දන්නවා එයා මෙඩිසින් සිලෙක්ට් වෙන්න ඕනේ. මෙඩිසින් සිලෙක්ට් වෙන්න නම් ඒ තුනක් ගන්න ඕන බයෝ සයන්ස් කරලා. බයෝ සයන්ස් කරන්න නම් එයා බයෝ සයන්ස් මැත්ස් වලට හොඳ ප්‍රතිඵලයක් O level වලට ගන්න. ඒතර පාත් එකක් එයාට පේනවා. ඒතකොට දිගු කාලීන අරමුණු ජීවිතේ අවුරුදු 50ට කොතෙන්ද දෙන්නේ? අවුරුදු 30 වෙනකොට කොතනද ඉන්නේ? අවුරුදු 20 දී කොතනද ඉන්නේ? කිසිම ළමයෙකුට අදහසක් නැහැ. ඒක අධ්‍යාපනයේ ප්‍රශ්නයක්. ඒතර ওই ටික හැදෙනකොට ළමයින්ගේ විනය හදන එකේ අපහසුතාවයකුත් නැහැ. දැන් මම පුංචි උදාහරණයක් කියනකොට දැන් ලංකාවේ මිනිස්සු පාරට ගෙනල්ලා කුණු දානවා, පාරේ ඉදි කපාගෙන යනවා. මේ ඔක්කොම නීති විරෝධී වැඩ ටික කරන හෝන් එක උඩ නැගලා එලවනවා නේද? හැබැයි ඒගොල්ලෝ සිංගප්පූරුවට ගියාම හරි එංගලන්තෙට ගියාම හරි ওই ටික කරන්නේ නැහැ. ඇයි ඒ සිස්ටම් එක? ඒක ඇතුලේ හැදිලා තියෙන ක්‍රමවේදය අනුව ඒව කරොත් ඉන්න වෙන්නේ හිරේ. දැන් අපිත් මේ පාසල ඇතුලේ ක්‍රම දෙකක් අනුගමනය කරනවා. එකක් තමයි සිස්ටම් එක. අනිත් එක තමයි ආකල්ප හදන එක. සිස්ටම් එක අපි දවසින් දවසම ඩෙවලොප් කරනවා. මම එකයි කිව්ව ඉස්සර අපේ පොඩි ළමයි ලොකු ළමයි ඔක්කොම එකට හිටියා. අපි දැන් ඒකෙදී ඒජ් එක අනුව ස්කූල්ස් වෙන් කළා. ඊළඟට විෂය ධාරාවන් වල ළමයි එකට හිටියා. ඒතර අපි දැන් විෂය ධාරාවන් වෙන් කළා. ඒතර ආර්ට් කරන ළමයි බයෝ මැත්ස් කරන ළමයිත් එක්ක මූව් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට කතා කරන්න අනවශ්‍ය දේවල් නැහැ. බයෝ කරන ළමයිට කියන්නේ බයෝ කරන ළමයිත් එක්ක. එතන සිස්ටම් එකක් නේ අපි මේ ඩෙවලොප් කරන්නේ. ඊළඟට ගෑනු ළමයි පිරිමි ළමයි වෙන් කළා. ඊළඟට පාසල් වල CCTV කැමරා දාලා ඒක නිරීක්ෂණය කරනවා වෙනවා. පන්ති කාමරේ හිටියත් වටපිට බැලුවත් කතා කරත් ඒවා බලනවා.
කාර්ය මණ්ඩලයක් ඉන්නවා. නේවාසිකාගාරවල පාලනය කරන්න පාලිකාව පුහුණුවලත් කණ්ඩායමක් ඉන්නවා. ඒතකොට ඒවත් එක්ක දරුවන්ව අර සිස්ටම් එකක් ඇතුලේ තමයි හැදෙන්නේ. ළමයා වෙලාවට නැගිටිනවා නම් ඔක්කොමලා නැගිටිනවා. ගෙදර ඉන්නකොට සමහරට අම්මයි තාත්තයි ඇඳෙන් ඇදලා බිමට දැම්මත් බිම නිදිනවා. නේ තේක සමහරලාට පැය ගාණක් යනකම් හීතල වෙලා බොන්නේ නැහැ. හැබැයි මෙහෙ එහෙම නැහැ. ළමයි වෙලාවට නැගිටිනවා, වෙලාවට පන්තියට යනවා, වෙලාවට පාඩම් කරනවා. ඒ සිස්ටම් එක ඇතුළට දරුවා ගත්තාම දරුවගේ ඩිසිප්ලින් පැත්ත අමුතුවෙන් ලොකුවට හදන්න දෙයක් නැහැ. හැබැයි අපි කොච්චර කරත් මේ විසම සමාජය ඇතුළේ ඉඳලා එන දරුවෝ එක්කෙනෙක් දෙන්නෙක් ගැතින් අඩුපාඩු නොවෙනව නෙවෙයි. ඉතින් ඒ වගේ අවස්ථාවල අපි පුළුවන් තරම් ඒ දරුවව හදන්න බලනවා. බැරි නම් අපි ඒ දරුවා අයින් කරලා අනිත් දරුවෝ ටික බේර ගන්නවා. එතනට යන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා ඇත්තටම මේ නේවාසික අධ්‍යාපනය ඇතුලේ ළමයෙක් 100% සුරක්ෂිතයි. මොකද බාහිර සමාජයත් එක්ක ගැටෙන්නේ නැහැ. දරුවා නොමග යන්න බලපාන ෆෝන් එක ළමයාගේ අතේ නෑ. එතකොට වැඩිහිටි හෝ Tamanට නොගැලපෙන අයත් එක්ක ඇසුරකට යන්නේ නැහැ. මග පෙන්වන්න ඉන්න කණ්ඩායම ළමයෙකුට ජීවිතේ නිවැරදි ගමන් මාර්ගය පෙන්වලා දෙන්න දැනුම තේරුම් තියන අය. ඒ වගේම අපේ පාසල තුල අපි විශේෂයෙන් දරුවන්ට අර මැඩම් කිව්වා වගේ දරුවන්ට අම්මා තාත්තා නැති එක ළඟ. ඒක ලංකාවේ ඉඳලා දරුවා දැම්මද පිටරට ඉන්නවද කියන එක අදාළ වෙන්නේ නැහැ. අම්මා තාත්තා ළඟ නැති එකේ අඩුවක් නොදැනෙන්න. දරුවෙකුට අම්මෙක් තාත්තෙක් වෙන්න බෑ අපිට. නමුත් අපි ඒ தത്വෙට බොහොම ආසන්නයට ගොඩනගලා දින මේ දරුවෝ එන දවසේ අඬලා අම්මලා තාත්තලා පිටත් කරලා දැව්වත් යන දවසේ පාසලෙන් යන්නෙත් අඬලා දාලා යන්න බෑ මෙතන කියලා. ඒතකොට මේ දරුවන්ට දෙවෙනි අම්මෙක් තාත්තෙක් වෙලා මේ දරුවන්ගේ ජීවිතයේ අවශ්‍යම කාලෙදී මේ ගොඩාක් වෙලාට අපිට මේ O level A level අතර හමු වෙන්නේ ජීවිතේ නරකම වයස. අපි කියන්නේ ළමයින්ගේ වැරද්ද මේ වයසේ වැරද්ද කියලා. විවිධ එක්ස්පීරියන්ස් ගන්න හිතන වයසනේ ළමයි. ඒ නරකම වයසේදී හම්බෙන දරුවෝ ටික ඊටාම පරිස්සමෙන් කළමනාකරණය කරලා ඒගොල්ලන්ට තේරෙන වයසට එනකන් ගෙනියනකොට එතනින් එහාට දරුවෝ එළියට යවන දෙමාපියෝ බය වෙන්න ඕනේ නැහැ. CFTL එකෙන් A level කරලා එළියට යන දරුවෙක් කොහේ ගියත් අම්මලා තාත්තලාට බය වෙන්න දෙයක් නැහැ. මොකද දරුවා කොතන ගියත් පරිස්සමෙන් ඉන්න සූදානම් කරලා යවන්නේ. මම එක උදාහරණයක් විතර කියලා නවත්තන්න. සමහරවිට අපි ට්‍රිප් එකක් එක්කරන් යනවනේ. ටර්ම් එකකට එකක් අපි ට්‍රිප් එකක් යනවා. ඔය ට්‍රිප් එකක් යනවා ගමන් සමහර දෙමාපියෝ මට කතා කරලා කියනවා සර් අනේ අපේ ළමයා නම් වතුරට බස්සන්න එපා. වතුරෙන් අපලයි කියලා තියෙනවා නේද? ඒකේවා කියනවා. මං කියනවා ඕගොල්ලෝගේ වැඩක් බලා ගන්න. ළමයා බාර දීලා තියෙන අපිට අපි මේ වැඩේ කරන්න. ඒකේ තේරුම මොකද්ද? අපි ළමයෙක් එක්කරන් ගිහිල්ලා වැවක හරි ගඟක හරි කොතනක හරි නානවා නම් ඉස්සෙල්ලම දරුවට දෙන්නේ තැනක නාන්න සුදුසුද නැද්ද කියලා අපි හොයාගන්නේ කොහොමද? ඊට පස්සේ අපි කණ්ඩායමක් එක ගිහලා නාන්න ගියාම අනිත් අයගේ ආරක්ෂාව සහ තමන්ගේ ආරක්ෂාව සලසගන්නේ කොහොමද? ඒකත් එක්ක තමයි දරුවා අර ලයිෆ් එකේ එක්ස්පීරියන්ස් එක ගන්න. ඉතින් සමහර දරුවන්ට ගඟක නාන්නත් නැහැ නේද? එහෙම ඊටාම දැඩි සීමාවන්ට ලක් කරපු දරුවන් මොකද කරන්නේ? නිදහස ලැබිච්ච ගමන් කොල්ලොත් එක්ක කොහේ හරි ට්‍රිප් එකක් ගියා නාන්න ගියා දියේ ගියා. නේ? දවසකට ගියා දියේ ගිල්ල මැරිච්ච ළමයි ගැන අපිට අහන්න ලැබෙනවද? මම විශ්වාස කරන්නේ අපේ දරුවෙක් ගැතින් එහෙම දෙයක් වෙයි කියලා. මොකද හේතුව ඒ ළමයින්ට ඒ අත්දැකීම් ලබා ගන්න ඕනේ ආරක්ෂිත විදිය අපි දරුවට කියලා දීලා තියෙන නිසා. ඉතින් ඒ නිසා අර දරුවන්ගේ ආරක්ෂාව කියන එක සම්බන්ධයෙන් ගත්තාම මේ අපි හිතන මේ පටු පරාසය විතරක් නෙමෙයි. මත්ද්‍රව්‍යයකට ඇබ්බැහි වෙන්න පුළුවන්. ඒව නම් කොහොමත් වෙන්න බෑනේ. මොකද අපි හොස්ටල් එකක ඉන්නකොට එළියත් එක්ක සම්බන්ධයක් නැහැ ළමයින්ට. ඉතින් එතකොට ඒ අර බරපතල ගණේ ඒවා නැතුව මං කියන්නේ ජීවිතේ අරමුණු එක්ක යන දරුවෙක් ගැන හිතුවත් දරුවෙක්ගේ ඩිසිප්ලින් එක හැදෙන හොඳම තැන තමයි අර නිකන් කීමටත් කියන්නේ හොස්ටල් එකක හැදිච්ච ළමයෙක් කියලා. අපි හොස්ටල් එකක හැදිච්ච මිනිස්සු කියලා කියන්නේ ඒ කියන්නේ ඩිසිප්ලින් එකක් තියෙනවා කියන එක. ඒ නිසා මම හිතන්නේ අපි අත්දැකීමෙන් ඔප්පු කරලා තියෙනවා. අපේ පාසල් වල ඉන්න දරුවෝ අපි සමාජයේ හරස් කඩක් හැටියට අරන් බැලුවාම ඊටාම් විධිමත්ව විනයක් ඇතුව ආරක්ෂිතව අධ්‍යාපන කඩයින් පසු කරනකම් ගෙනහිල්ලා දෙමාපියන්ට හොඳ දරුවෝ කණ්ඩායමක් බාර දෙන්න සමත් වෙලා තියෙනවා. මම හිතන්නේ අහපු ප්‍රශ්නෙට ඊටාම පැහැදිලි පිළිතුරක් මැඩම්ගෙන් සහ සර්ගෙන් දෙන්නගෙම ලැබුණා. මම කැමතියි දැනගන්න දැන් මේ නේවාසික අධ්‍යාපනය තුළ අවසාන ඉලක්කය වෙන්නේ දරුවගේ අධ්‍යාපනය. මම කැමතියි CFTL ආයතනය තුළ ක්‍රියාත්මක වෙන අධ්‍යාපනික රටාව සහ ගුරුවරුන් සම්බන්ධයෙන් විමසීමක් කරන්න. ඇත්තටම මේ අහන ප්‍රශ්නවලට උත්තර දෙන්න ගියාම මේ සාකච්ඡාව දික් වෙනවා. ඉතින් මිනිස්සු බලයිද දන්නේ නැහැ. නමුත් කියන ටික කියන්න එපා. දැන් මේ ගුරුවරු සහ අධ්‍යාපන රටාව ගැන ගත්තාම ලංකාවට වෙලා තියෙන්නේ මොකද්ද? ලොකු කතාවක් නෙමේක. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් පෙර පාසල් වලට ගුරුවරු පුහුණු කිරීමේ නිසි වැඩපිළිවෙලක් නැහැ. ඒක නිසා දරුවා හැදෙන මුල්ම තැන දරුවා අධ්‍යාපනයේ උඩට එවන්නේම විනාශ වෙලා.
ඒ කියන්නේ ඒකට හොඳ දැන් ලෝකේ දියුණු රටවල් වල වැඩිම වැටුපක් ගන්න පෙරපාසල් ගුරුවරුනේ. අපේ අඩුම වැටුපක් ගන්න පෙරපාසල් ගුරුවරු. එතකොට ඉහළට එන්න තත්ත්වෙත් බලන්නකො. සමහරවිට උපාධිධාරීන්ට රැකියාව දෙනකොට අර කාලය තිස්සේ රැකියාව ඉල්ල උද්ඝෝෂණය කරපු ටික ඔක්කොම දානවා පාසල් වලට. ඇත්තටම ගුරුවරයෙක් වෙනකොට දැනුම විතරක් මදි. ටීචින් කියන ආර්ට් එක. ඉගැන්වීමේ කලාව දන්න කෙනෙක් වෙන්න ඕන. ඉගැන්වීමේ ආසාව තියෙන කෙනෙක් වෙන්න ඕන. දැන් මොකද ගුරු වෘත්තියේ වැටුප් ලංකාවේ සාපේක්ෂව අඩුයිනේ. ඒතර අඩු වැටුපකට කෙනෙක් යන්න නම් එයාට මොකක් හරි විෂන් එකක් තියෙන්න එපා. හැබැයි අපේ ගුරුවරු ගන්නකොට එහෙම එකක් නැහැ. අර ඉතුරු වෙලා ඉන්න උපාධිධාරීන් ටික ඔක්කොම දෙනවා පාසල් වල පත්වීම. මම කියන්නේ මේකේ බරපතල ප්‍රතිපාකය මොකද්ද? පහුගිය අවුරුද්දේ වයඹ පළාතේ ආණ්ඩුකාරවරයා විදුහල්පති රැස්වීමකදී කිව්වා කුරුණෑගල එක්තරා පාසලක සියලුම ළමයි සාමාන්‍ය පෙළ අසමත්. මං කියන්නේ මේ පාසලේ සියලුම ගුරුවරු සහ විදුහල්පති අසමත් කියලා. ඇයි මේ පාසලක සියලුම දරුවන් O level ෆේල් වෙන්න පුළුවන්ද? මේ සාමාන්‍ය පෙළ කියන්නේ ඕනම දරුවෙකුට සමත් විය හැකි පහසු විභාගයක්. මේක මහා අමාරු විභාගයක් නෙවෙයි ඕඩිනරි ලෙවල් නේ. උන ඇඩ්වාන්ස් ලෙවල් නම් ටික ඇඩ්වාන්ස් කියලාවත් හිතලා හැකිනේ වචනෙන් හරි. ඒතර එහෙම වුණාම ඒකට තියෙන උත්තරේ මොකද්ද? එක පාසලක ඉංග්‍රීසි ගුරුවරයෙක් හැම අවුරුද්දෙම ළමයි විභාගයට යවනවා ඉංග්‍රීසි විෂයට O level වලට. සියලුම ළමයි ෆේල් වෙනවා. ඒත් ඒ ගුරුවරයා ඉංග්‍රීසි ගුරුවරයාම තමයි. දැන් නිකන් හිතන්න අපි පෞද්ගලික ආයතනයක ක්ලීනින් වලට මිනිස්සෙක් ගත්තා කියලා. දවස් දෙකක් බලනකොට එයා හරියට ක්ලීනින් කරන්නේ නැත්නම් අපි කියනවා ඔන්න එයා නවත්තලා වෙන කෙනෙක් ගන්න කියලා. මං කියන්නේ ක්ලීනින් වගේ පල්ලෙහාම වැඩක් ගත්තත් නේද? ඒතර ගුරුවරයෙක් හරියට වැඩේ කරන්නේ නැත්නම් ගුරුවරයාට තියෙන උත්තරේ මොකද්ද? ලංකාවේ කිසිම දවසක මේ පාසල් ඉතිහාසයේ පර්ෆෝමන්ස් බලලා ගුරුවරයෙක්ගේ හැකියාවන් දිහා බලලා ඒක අගය කිරීමක් කළත් නැහැ. ගුරුවරයෙක්ගෙන් ඉගෙන ගන්න ළමයි අසමත් වුණා කියලා ඒ ගුරුවරුන්ට කිසිම හානියක් වෙලත් නැහැ. ඒ කියන්නේ ගුරුවරු දන්නව පඩිය හම්බ වෙනවා කියලා ඒගොල්ලන්ට ළමයාට මොකක් වුණත් ප්‍රශ්නකුත් නැහැ. වගවීමක් නැති වෘත්තීන් අපේ රටේ තියෙන්නේ. වගවීමක් නැහැ. එතකොට දැන් ටියුෂන් වලට ගියාම සල්ලි දෙනවා නම් ඕන එකක්. කාඩ් එක ගත්තද කියලා විතරයිනේ බලන්නේ. මාසේ මුල කාඩ් එක ගත්තේ නැත්නම් පන්තියට දාන්නේ. ඉගෙන ගත්තද නැද්ද කියලා බලන්නේ නැහැ. ඒක නිසා සමහර ළමයි පන්තිය ඇතුලේ මොකද කරන්නේ? ඉස්සරහ කෙල්ල ඉන්නවා පිටිපස්සේ කොල්ල ඉන්නවා දෙන්නගම තේ ෆෝන් තියනවා මේසේ යටට දා ගන්නවා SMS යව ඉන්නවා බලනවා ටුන් ටුන් ගන්නවා මෙහෙම බලනවා ඒක රිප්ලයි එකක් යනවා ඉගෙන ගන්න නෑ ළමයි. එතකොට මේ පන්තිය ඇතුලේ තියෙන ඊටාම උවමනාවෙන් අම්මා තාත්තගේ මග පෙන්වීමෙන් ප්‍රතිඵලයක් ගන්න ළමයි ටිකේ ප්‍රතිඵල ටික පෙන්නලා අර අයිස් කන්දක් වගේ යට ඔක්කොම වැහිලා උඩ පොඩ්ඩ පේන්නේ. විශාල ළමයි ප්‍රමාණයක් අසමත් වෙනවා. මේ අධ්‍යාපන ක්‍රමය සම්පූර්ණ වැරදිනේ. දහස් ගණන් දරුවෝ දාගෙන උගන්වන එකෙත් නේද? මේ පාසල් ඇතුලේ ළමයි ඉස්කෝලේ දවස් 5ම ගිහිල්ලා ඊට පස්සේ ටියුෂන් පන්ති වලට යනවා පැය දෙකේ තුනේ. ඉතින් අර දවස් 5 හරියට වැඩ කරා නම් මේක වෙන්නෙත් නැහැනේ. ඒකෙන් හරියට වැඩේ වුණා නම් ළමයි ෆේල් වෙන්නෙත් නැහැනේ. ඉතින් ඒක නිසා අපි ඇත්තටම අපේ පාසලේ අධ්‍යාපන ක්‍රමය හදනකොට ගුරුවරයාට අපි මූලිකත්වයක් දීලා තියෙනවා. එක ගුරුවරයාගේ සුදුසුකම් අපි අනිවාර්යෙන් බලනවා. දැනුම තියෙන්න එපා. දෙක ගුරුවරයාගේ ඉගැන්වීම කොයිතරම් ආකර්ශනීයද ඉගැන්වීමේ හැකියාව මොකක්ද කියන එක බලනවා. තුන්වෙනි එක තමයි කාලයක් ගුරුවරු ළමයිත් එක්ක වැඩ කරලා දැන් එළියේදී අත්දැකීමක් තියෙන ගුරුවරුනේ අපි ගන්න. අපේ ට්‍රේනින් එකක් දෙනවා අපේ මේ ෆාස්ට් ට්‍රැක් මෙතඩ් එකට වැඩ කරන්නේ කොහොමද කියලා. ඒක වෙනම කන්සෙප්ට් එකක්. ඇත්තටම එළිය ටියුෂන් පන්තියකවත් පාසලකවත් වැඩ කරන විදිහට මෙතන වැඩ කරන්න බෑ. දැන් ටියුෂන් පන්තියේ ගුරුවරයා ආව පැය දෙකක් ගන්නවා බැස්ස වාහනේට නැග ගියා. පාසල් ගුරුවරයා බණින ළමයින්ට ටියුෂන් යනවනේ උඹලා කරන එකක් කරගෙන ඉල්ල අපි බලන්නේ නැහැ කියලා නේ රට ඇරලා දාන ළමයින්. අද ඒක වෙලා තියෙන්නේ. එතකොට දැන් අපේ පාසල් වල අපි එහෙම නෑ දරුවගේ වගකීම අපි අනිවාර්යෙන් ගුරුවරයාට දෙනවා. මොකද දරුවා වෙනුවෙන් ගෙවන මුදලින් කොටසක් නේ ගුරුවරයා ගන්න. එයාට වගකීමක් තියෙනවා නේද? ළමයාට ප්‍රතිඵලයක් අරන් දෙන්න. එහෙම නැත්නම් දෙමු අපි සල්ලි ගෙවුව මොකටද? එතකොට ඒ සඳහා අපි ගුරුවරුන්ට වගකීම් පවරනවා. ඒක නිසා තමයි අපේ ගුරුවරු අර එළිය ගුරුවරු වගේ නැතුව වැඩ කරන්නේ. සමහර ගුරුවරු පන්ති වේලාවට වඩා ඉන්නවා. බැරි ළමයි ඉන්නවා නම් අහගන්න උදව් කරනවා. ඒ වගේම ගුරුවරු ළමයාගේ පේපර්ස් ටික මාසෙකට සැරයක් පේපර් එකක් ලියවලා බලන්න ඕන. පේපර් එකක් බලනවා කියන්නේ සෑහෙන වෙලාවක් යනවා ළමයි ඔක්කොගෙම බලන්න. හැබැයි ඒක කැපකිරීම කරන්න ඕන. ළමයි ගැන පෞද්ගලිකව සොයලා බලන්න ඕන. හැම ළමෙක් ගාවටම ගිහිල්ලා කතා බහ කරලා තේරුණාද කියලා බලන්න. ඒක ඉවැලුවේෂන් එකක් වෙනම අපි කරනවා. ගුරුවරු ගැන අපි කතා කරලා ළමයින්ගෙන් ඒ තොරතුරු අරගෙන ඒවා අපි ඉවැලුවේට් කරලා ගුරුවරුන්ටත් දෙනවා ඒගොල්ලෝ ගැන තියෙන ෆීඩ්බැක්ස් මොනවද කියලා. ඉතින් එහෙම අර දැන් නම් ඇත්තටම අපිට වැඩි කරන්න දෙයක් නැහැ. මොකද අපි දැන් කාලයක් තිස්සේ කරන් ආපු නිසා ෆිල්ටර් වෙලා හොඳම ගුරුවරු ටිකක් අපි ගාව ඉන්නේ. මේ වැඩ පිළිවෙලට අවශ්‍ය අවබෝධය කැපවීම හැමදේම තියෙනවා. ඉතින් ඇත්තටම අර මුදලකට සීමා වෙලා රැකියාවකට යන අය ගුරුවරු වෙන්නේ නැහැ. ඒක හෘද සාක්ෂියට එකඟව මට බාර දීපු දරුවෝ
මම ජීවිතේ ගොඩ දාන්න ඕනේ කියන එකනේ ගුරුවරයා දෙවියෙක් වෙන්නේ එතන ඉන්නේ. ගුරු දෙවිවරු අපි කියලා අපි කියන්නේ නේද? ඒ කියන්නේ ගුරුවරයා දෙවිවරයෙක් වෙන්නේ දරුවෙක්ගේ අනාගතයක් වෙනස් කිරීම හරහා. අනාගතයක් නිර්මාණය කිරීම හරහා. ඒ නිසා අපේ පාසල තුල ගුරුවරු ගණිතදී අපි සුදුසුකම් ගුරුවරයාගේ හැකියාව වගේම ගුරුවරුන්ගේ ආකල්පත් මොන පරමාර්ථයකින්ද එයා මේ වෘත්තියට ඇවිල්ලා තියෙන එකත් බලලා තමයි අපි හොඳ ගුරුවරු තෝරගෙන තියෙන්නේ. ඒක නිසාම අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා දරුවගේ වගකීම අපිට බාර ගන්න ආයතනයක් විදියට. අපි කවදාවත් ගුරුවරයෙක්ගේ නම් ඉස්සරහට දාලා මේ ආයතනයේ ළමයි ගන්නෙ නැහැ. මම දැක්කා විභාග මධ්‍යස්ථානවල අපි O level දරුවෝ ටික ගන්න ගියාම විභාග ඉවර වෙලා මෙච්චර මිටි මිටි බෙදුවා. ගුරුවරු තමන්ගේ පෞද්ගලික ප්‍රතිරූපය ගොඩනගා ගන්න කරපු ඒවා. ඉතින් අපි ගුරුවරුන්ගේ පෞද්ගලික ප්‍රතිරූප ඉස්සරහට දාලා ආයතනයට දරුවෝ ගන්නෑ. මොකද වගකීම ගන්න අපි. දැන් අපි හිතමුකෝ යම්කිසි විෂයක විෂය නිර්දේශය ආවරණය කරන්න කාලරාමුවක් දෙනවනේ. මාස 6යි නම් අපේ කෝස් එක මාස 5ක් යනකොට සිලබස් කවර් වෙන්න ඕන. තියරි රිවිෂන්. මොකද අපිට මාසයකට වැඩි ඕනේ ෆුල් පේපර්ස් කරන්න. එතකොට එතෙන්ට එනකොට මාස 5න් සිලබස් කවර් කරන්න යනකොට මාසයක් දෙකක් තුනක් යනකොට අපිට පේනවා නම් කෙරලා තියෙන ප්‍රමාණය මදි කියලා. අපි ඒ ගුරුවරයා මත විතරක් ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ. අපේ ගාව තව ගුරුවරු ඉන්නවා. අපි තව ගුරුවරයෙක් දාලා අමතර පාඩම් කීපයක් ඒ ගුරුවරයා ලවා කරවනවා. ඉතින් නේවාසිකව ඉන්නකොට අපිට ඕන තරම් අවකාශය මේකට තියෙනවා. කාලය අපිට තියෙනවා. ඒක නිසා අපි හොඳම ගුරුවරු කණ්ඩායමක් යොදලා નિયમિત කාල රාමුවක් ඇතුලේ විභාගයට අවශ්‍ය විෂය නිර්දේශය ආවරණය කිරීම මේ සියල්ල කරනවා. ඇත්තටම දෙමාපියන්ට මේ සමහර වෙලාවට මේ ප්‍රශ්නේ එන්නේ මේ ගුරුවරු ගැන ඔක්කොම ගැන මේ රටේ තියෙන තත්ත්වයේ තුල ඉඳලා හිතන හින්දානේ. එතකොට ළමයි ඉස්කෝලේ යනවා තේරෙන්නේ නැහැ කියලා ගෙදර ඉන්නවා. පන්ති වලට යනවා සමහර වෙලාවට ඔබ විශ්වාස කරනවද දැන් ගිය අවුරුද්දේ O level වලින් පස්සේ පටන් ගත්ත පන්ති දැන් අවුරුද්දක් කරලානේ. තාම පාඩමයි දෙකයි කරලා තියෙන්නේ. ඇයි ඒක වෙනම කල්චර් එකක්. ඒගොල්ලෝ කරන්නේ ළමයි ටික එකතු වෙනකන් හිමින් රසවත් විදියට. මොකද මමත් ඒ ශාස්ත්‍රයේ හිටපු කෙනෙක් මම දන්නවා ඕක ඇතුලේ තියෙන දේ මොකද්ද කියලා. ඒකට දැන් අපි කරන්නේ එහෙම නෙමෙයි. අපි ඉස්සෙල්ලාම කරන්නේ ඇනලයිස් කරනවා සබ්ජෙක්ට් එකක වැඩිම ලකුණු ළමයාට පේපර් එකේ තියෙන මාතෘකා මොනවද කියලා. දැන් අපි හිතමු ලකුණු 20ක් ගන්න පුළුවන් මාතෘකාවක් අපි ඒකට ප්‍රයොරිටි දෙනවා. තව මාතෘකාවක් තියෙනවා ඒක MCQ එකක් විතරයි ඉන්නේ ලකුණු 2යි හම්බෙන්නේ. ඒතකොට ඒකට මාස ගණන් ඇදලා වැඩක් නැහැ. හැබැයි එළියදී ඕක වෙන්නේ නැහැ. සියලුම පාඩම් එක සමාන බර තැබීමක් කරලා ඇද යනවා. ගිහලා අන්තිම මාස කීපේ විශාල වැඩ කොටසක් කරනවා. ඉතින් මේවා අපි කළමනාකරණය කරගන්න ඕනේ. එතකොට ඒකට හරි සැලසුමක් අපිට තියෙනවා නම්, හරි ගුරුවරු අපිට ඉන්නවා නම් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් අපේ අත්දැකීම් අනුව මොකද මම අධ්‍යාපන ශාස්ත්‍රයේ පෞද්ගලික අධ්‍යාපන ශාස්ත්‍රයේ හිටියා. විශ්වවිද්‍යාල උපාධි දක්වා මම ඉගෙනුවා. බිරිඳ එයා රජයේ පාසලක වැඩ කරා. ඉතින් මේ ශාස්ත්‍ර දෙකේම අත්දැකීම් අපි එකතු කරගෙන මේ අඩුපාඩු ඔක්කොම දැකලා ඒ අඩුපාඩු ඉවත් කිරීම තුළ තමයි මේ නිර්මාණය බිහි වෙන්නේ. අපිට ඕනේ මේ අධ්‍යාපන ශාස්ත්‍රයේ පෞද්ගලික අංශය සහ රාජ්‍ය අංශය දෙකේම තියෙන මේ අකාර්යක්ෂමතාවය සහ මේ වැරදි දේවල් ටික ඉවත් කරලා හරි සිස්ටම් එකක් හදන්න. ඉතින් ඒක ඇතුලේ මම හිතනවා අපි සෑහෙන දුරක් ඇවිල්ලා තිනවා. තවත් අපිටත් ඉස්සරහට යන්න දේවල් තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි මෙච්චර කාලයක් ළමයින්ට ඩිවයිස් පාවිච්චි කරන්න දුන්නේ නැහැනේ. නමුත් දැන් අද බලන්න ටෙක්නොලොජි එක ඇවිල්ලා තියෙන අප්ඩේට් එකත් එක්ක අපිට ඒව බැහැර කරලාම ඉන්න බැරි වෙලා තියෙනවානේ. දැන් අපි ගත්තොත් AI ටූල්ස් හරහා දැන් ඇත්තටම මේ කටපාඩම් කරන එකවත් නෝට් දෙන එකවත් මේවා කිසිම දෙයක් අවශ්‍ය නැත් අතර වෙලා. ළමයෙකුට ඕනම මාතෘකාවක තමන් මාතෘකාව ඕනනම් ඒ මාතෘකාවට දාලා නෝට් එක දැම්මොත් ප්‍රශ්න ටික හදව ගන්න පුළුවන්. එහෙම නැත්නම් පාඩමට අදාළ සම්පූර්ණ තියරි එක එතනින් ගන්න පුළුවන්. ඒ කියන්නේ ළමයාට සෙල්ෆ් ස්ටඩි කරන්නත් විශාල අවකාශයක් මේ ටෙක්නොලොජි එක ඇතුලේ තියෙනවා. අවාසනාවට අපේ ළමයින්ට දීපු ගමන් ළමයි පාවිච්චි කරන්නේ සම්පූර්ණ නොම ගැන දේවල් ටිකනේ. ගේම් ගහන්නයි නරක දේවල් බලන්නයි නේද? දැන් නුගේගොඩ වැඩියෙන්ම ළමයි ඉන්න නගරයක්. ඒතර එක කාලෙක මම දැක්ක ටීවී එකේ කියනවා මේ ප්‍රවෘත්ති වලට කිව්වා ලෝකේ වැඩියෙන්ම අර නරක දේවල් සර්ච් කරන නගරේ බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ ළමයි ටෙක්නොලොජි එක පාවිච්චි කරන වැරදි පැත්තට. දැන් අපි බලන්නේ ඊළඟ ලෙවල් එකේදී අපේ පාසලේ සියලුම දරුවන්ට ඩිවයිස් එකක් යූස් කරන්න අවස්ථාව දෙන්න ඉන්ටර්නෙට් බ්ලොක් කරලා. ඒ කියන්නේ යාලට අවශ්‍ය දේවල් ටික කරගන්න පුළුවන් විදිහේ ෆැසිලිටි එකක් එක්ක ඒ ටෙක්නොලොජි එක යූස් කරන්න අවස්ථාවක් දෙන්න. ඒක අපේ පාලනය යටතේ. ළමයින්ට අනවශ්‍ය දේවල් වලට යන්න බැරි විදිහට. හැබැයි එයාගේ এডুকেෂන් එකට ඒක උදව් කරගන්න සපෝටිව් වෙන්න. මොකද මේවා නැතුව අපිට දැන් ඉස්සරහට යන්න බෑනේ. දැන් ඉස්සරහට දරුවා රැකියාවකට ගියත් ව්‍යාපාරයක් කරන්න ගියත් අනිවාර්යයෙන්ම ළමයාට ඉංග්‍රීසි කම්පියුටර් සයන්ස් ICT දෙක ඕන වෙනවා. ඒතර අපි පුළුවන් තරම් හැම විෂය ධාරාවකටම IT දාලා ඒ ළමයින්ට ඉංග්‍රීසි ටික උගන්වලා මේවල් එක්ක අර සමාජයේ ඉල්ලන පුරවැසියා නිර්මාණය කිරීම සම්බන්ධවෙනුත් අපි කටයුතු කරනවා. ඔය කියූ සියලු කරුණු කාරණා එකතු කරගෙන මෙවර අධ්‍යාපන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දුන් දරුවන්ට සහ ඔවුන්ගේ දෙමව්පියන්ට ඔබතුමන්ට කියන්න තියෙන්නේ මොන වගේ දෙයක්ද? ඇත්තටම මෙහෙමයි. මහානාම දැන් මේ ළමයි
O level කරපු දරුවෝ ටික අපිට බාර දෙන්න කියලා කියන්න ඕනේ නැහැ. මං කියන්නේ ඔබේ දරුවා ආරක්ෂාවක් ඇතුව විනයක් ඇතුව මේ අධ්‍යාපන කඩයින් පසු කරගන්නේ කොහොමද කියලා කල්පනාකාරීව වැඩ කරන්න ඕනේ. දැන් ඇත්තටම මේ ඉස්කෝලේ ඇතුලේ අපි කරන වැඩ ටික ගෙදරදී අම්මලා තාත්තලාට කරගන්න පුළුවන් නම් කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් උදාහරණයක් වශයෙන් හිතන්න අපි ඉස්කෝලේට බාර දුන්නාම ළමයා ෆෝන් එකෙන් ඉන්ටර්නෙට් යන ගේම් ගහන්නේ නැහනේ. අම්මටයි තාත්තටයි පුළුවන් නම් දරුවා මේ විභාගේ කරලා ඉවර වෙනකන් ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා ගේම් ගහන එක ෆෝන් එකේ අනවශ්‍ය දේවල් බලන එක නවත්ත ගන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි අත වෙලා තියෙන අවාසනාවකට දෙමාපියන් දරුවන් හසුරනවට වඩා දරුවෝ දෙමාපියන් හසුරන තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. එහෙනම් අම්මලා තාත්තලා පෙළඹිලා තියෙනවා ළමයා කියන දේ කරන්න. ඒක අපේ රටේ අර පුංචි කාලේ ඉඳලා අම්මලා තාත්තලා පේරන්ටින් දන්නේ නැති කමෙන් වෙන දෙයක්. මොකද පොඩි කාලේ ළමයා ඉල්ලන දේ දුන්නාම කියන දේ කරාම ලොකු වෙනකොට ළමයි හිතුවක්කාර වෙලා හිතුවක්කාර ළමයි කියලා જાතියක් නැහැ නේ. හිතුවක්කාර ළමයි හැදුවේ අම්මලා තාත්තලා. සමහර අම්මලා තාත්තලාට ගෙදර ඇතුලේ ළමයාගේ පාලනයක් නැහැ. එතකොට ඒ தත්ත්වයක් එක්ක අපිට බරපතල වගකීමක් තියෙනවා මේ දරුවන් හරි විදියට මේ අධ්‍යාපනය තුළ ඉස්සරහට යන ගමන හදාගන්න. දැන් මේ නේවාසික අධ්‍යාපනය දැන් මේ O level විභාග කරපු දරුවන්ට මේ අවුරුද්දේ O level කරපු දරුවන්ට සාමාන්‍ය විදියට උසස් පෙළ කරනවා නම් 2027 තමයි කරන්න තියෙන්නේ. අවුරුදු දෙකමාරකට කිට්ටු කාලයක් තියෙනවා. ඒ අවුරුදු දෙකමාරක කිට්ටු කාලයක් පාසල් යවලා අනිත් පැත්තෙන් දරුවා ටියුෂන් උත් යවලා යන වියදම් බලන්න. මම AI එක යූස් කරලම ටියුෂන් වලදී යන වියදමයි නේවාසික අධ්‍යාපනයේ වියදමයි දෙක සංසන්දනය කරලා හැදුවා දෙමාපියන්ට යවන්න එක. ඒකේ සාමාන්‍යයෙන් බයෝමැත්ස් කරන ළමයෙකුට නම් ලක්ෂ 19ක් 20ක් යනවා A level කරන අවුරුදු දෙකමාරට ෆස්ට් ෂයි කරනකොට. හරි සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි වලට ඊටත් වැඩි. ටියුෂන් ෆීස්, බස් ගාස්තු, කෑම වියදම්, මග වියදම් ඔක්කොම එකතු කරාම. එතකොට ආර්ට් කොමර්ස් ටෙක් කරන ළමයින්ට ලක්ෂ 15ක් විතර යනවා. මේ අවුරුදු දෙකමාරට. ඉතින් මම කියන්නේ මේ වියදමත් අඩු කරගෙන දරුවා අනාරක්ෂිත වෙන්නෙත් නැතුව දරුවගේ ප්‍රතිඵලය අවදානමකට ලක් කරගන්නෙත් නැතුව කරන්න තියෙන හොඳම දේ තමයි මේ නේවාසික අධ්‍යාපන ක්‍රමය. එතකොට මේ නේවාසික අධ්‍යාපන ක්‍රමයේ ඇතුලේ අපි අර ටික ඔක්කොම හදනවා. එකක් තමයි දෙමාපියන්ගේ වියදම අඩු කරනවා. දෙකෙන් පංගුවකටත් වඩා වියදම අඩුයි එළියේ ඉඳලා ඉගෙන ගන්නවට වඩා නේවාසික අධ්‍යාපනයේදී. ඒ ළමයා ගෙදර වියදම් ටිකත් අපි අරගෙන කෑම බීම නවාතැන් ඔක්කොමත් අපි අරගෙන වියදම දෙකෙන් පංගුවයි. අනිත් පැත්තෙන් කාලය අවුරුදු දෙකක් කියන්නේ. දැන් මේ අවුරුද්දේ වල කරපු ළමයින්ට ආර්ට් කොමර්ස් ටෙක් මාස 6න් කරන්න පුළුවන්. මේ ඔක්තෝබර් එක්සෑම් එක. මාස 6න් කරනවා කියන්නේ අවුරුදු දෙකක් කලින්. ඒතර මේ අවුරුදු දෙක එයා උපාධියට පාවිච්චි කරොත් එයාගේ සම වයසේ O level කරපු ළමයි ටික A level කරලා කැම්පස් සිලෙක්ට් කරලා කැම්පස් යනකොට මෙයා ඩිග්‍රී එක ඉවරයි. කොච්චර ලොකු ඇඩ්වාන්ටේජ් එකක්ද බලන්න. අවුරුදු දෙකක් කලින් රස්සාවට යන්නේ. අවුරුදු දෙකක් කලින් හම්බ කරන්න පටන් ගන්නනේ. කොච්චර ලොකු මුදලක් උපයන්න පුළුවන්ද ළමයාට මේ අවුරුදු දෙකේදී වියදම් කරන්නේ පොඩි ගාණක්. හැබැයි ඒ A level වලට වියදම් කරන ගාණටත් වඩා අඩු ගාණක්. A level වලට සාමාන්‍ය ළමයෙක් වියදම් කරනවට වඩා අඩු ගාණක් වියදම් කරලා ළමයා ඒ වගේ 3-4 ගුණයක් උගන්වන්න පුළුවන් කාලය ඉතිරි කරගන්න. අනිත් පැත්තෙන් දෙමාපියෝ ළමයාගේ වගකීම් වලින් අවුරුදු දෙකක් කලින් නිදහස් වෙනවා. නැත්තම් 2027 වෙනකන් ළමයාත් එක්ක පස්සෙන් ඉන්න බෑ. මේක මේ අවුරුද්දේ ඔක්තෝබර් වලින් පස්සේ දරුවා ඊළඟ අධ්‍යාපන ලෙවල් එකට යනකොට දෙමාපියෝ නිදහස් වෙනවා. ඉතින් ඒක නිසා මට යෝජනා කරන්න තියෙන්නේ දෙමාපියන්ට ඔබේ දරුවාට තියෙන අඩුම වියදමකින් ඉහළම සුරක්ෂිතතාවයක් සහිත හොඳම ප්‍රතිඵලයකට යන්න තියෙන වැඩපිළිවෙල තමයි මේ කඩිනම් නේවාසික උසස් පෙළ පාඨමාලාව. එතකොට විද්‍යා ගණිත අංශවලදී අපි අවුරුද්දක් ගන්නවා. කලා වාණිජ්‍ය තාක්ෂණ වේදේ අංශවලට පාඨමාලා දෙකක් තියෙනවා. මාස 6යි අවුරුද්දයි කියලා දෙකක්. ඒක වෙන්න හේතුව දැන් අපි සාමාන්‍යයෙන් කරන්නේ O level ඉවරනහම A level ඊළඟ බැච් එකට ගන්න එකනේ. සාමාන්‍ය තත්ත්වයේදී එතකොට දෙසැම්බර් O level ඉවරනහම අගෝස්තු විභාගයට ගන්නවා මාස 7න්. නමුත් දැන් මේ විභාග කාලසටහන වෙනස් වෙලා තියෙනවානේ. ඒකත් එක්ක මේ අවුරුදු විභාගේ ෂෙඩියුල් කරලා තියෙන්නේ ඔක්තෝබර් වලට. ඒතර අපි දැන් අප්‍රේල් මුල පටන් ගත්තොත් විතරයි අපිට ඔක්තෝබර් වලට ළමයි සූදානම් කරන්න පුළුවන්. හැබැයි සමහර ළමයි හිතනෝනේ දැන් O level ඉවර කරා ටිකක් නිකන් ඉන්න ඕනේ අවුරුදු කන්න ඕනේ ඒ වගේ කියලා. ඒතකොට ඉතින් අවුරුද්දක් නැති කරගන්න වෙනවා. ඒගොල්ලන්ට එන්න වෙන්නේ 2026 A level කණ්ඩායමට තමයි. ඒ නිසා එක් අවුරුදු පාඨමාලාවකුයි 6 මාසික පාඨමාලාවකුයි දෙකක් තියෙනවා. සමහර ළමයි අපේ ගැන තොරතුරු දැනගන්න නැතුව හරි සමහරලාට මේ A level පාඨමාලාව ගැන හොයන්නේ ප්‍රතිඵල ආවට පස්සේ. ප්‍රතිඵල එනකම නිකන් ඉඳලා. සමහර ළමයි මේ A level කරන විදිය හොයන්න පටන් ගන්නෙ O level ප්‍රතිඵල ආවටත් පස්සේ. ඒතකොට එයාලටත් වැඩසටහනක් තියෙන්න ඕනනේ. ඒ නිසා අපි ටිකක් ප්‍රමාද වෙලා එක් අවුරුදු පාඨමාලාවකුත් පටන් ගන්නවා 2026 කරන දරුවන්ට. හැබැයි මම හිතනවා කලා වාණිජ්‍ය තාක්ෂණ වේදේ කරන දරුවන්ට සුදුසුම දේ මේ ඉක්මනින් කරගන්න පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන එක මාස 6කට. විද්‍යා ගණිත දරුවන්ට නම් තියෙන වර්ක් ලෝඩ් එකත් එක්ක
අනිවාර්යයෙන්ම අපිට අවුරුද්දක් ඕනේ. අවුරුද්දෙන් ළමයා හොඳ රිසල්ට් එකකට ගෙනියන්න පුළුවන්. ඉතින් මම ආරාධනා කරනවා අත්දැකීම් සහිත ලංකාවේ පළවෙනියෙන්ම මේ නේවාසික අධ්‍යාපනය ආරම්භ කරපු ලංකාවේ වැඩිම දරුවන් පිරිසකට නේවාසික අධ්‍යාපනය දෙන කීර්තියක් අත් කරගෙන තියෙන දෙමාපියෝ අතරේ ගෞරවයක් දිනාගෙන තියෙන ආයතනයක් විදිහට අපේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න. ඔබේ දරුවාගේ වගකීම් බාරගෙන දරුවට අවශ්‍ය ආදරය, රැකවරණය ඒ සියල්ලත් එක්ක සතුටින් ඉගෙන ගන්න පුළුවන් පාසලක් ලබා දෙන්න අපි සූදානම්. මම හිතන්නේ මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටි දරුවන්ට සහ ඔවුන්ගේ දෙමව්පියන්ට ඉතාමත්ම වැදගත් වෙන කාලෝචිත මාතෘකාවක් සම්බන්ධයෙන් තමයි අද දවසේ අපි සාකච්ඡා කරේ. ලංකාවේ අධ්‍යාපනය අලුත් විය යුතුයි. ඉතින් මේ අලුත් වෙලා තියෙනවා. ඔබට පුළුවන් ඔබේ දරුවා සම්බන්ධයෙන් හොඳම තීරණය ලබා ගන්නට. අද දවසේදී අපත් සමග මේ වැඩසටහනට සම්බන්ධ වෙච්ච College of Fast Track Learning අධ්‍යාපන ආයතනයේ නිර්මාතෘ සභාපතිතුමන් ආචාර්ය දේශමාන්‍ය සුසන්ත කුඩිතුවක මැතිතුමන්ටත් එම විදුහලේ විදුහල්පතිනිය දර්ශනී හෙට්ටිආරච්චි මැතිණියටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඒ වගේම තමයි මම හිතන්නේ ලංකාවේ දරුවන් වෙනුවෙන් ඔබ දෙපළ එක්කාසු වෙලා මේ කරගෙන යන අලුත් වැඩපිළිවෙල තුලින් මම හිතනවා ලංකාවට ඉතාමත්ම හොඳ දරුවන් පිරිසක් එකතු කරන්නට පුළුවන්කමක් ලැබේවි. ඉතින් එහෙමනම් අපි තවත් දවසකින් මේ වගේ වැඩසටහනකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන තීරණය ඔබට ලබා දෙමින් අපි සමු ගන්නවා. බෙහෙවින් ස්තුතියි.